පැට්‍රිකල් කරලම නැද්ද 2026 ඔයා හොයන හොඳම පන්තිය තමයි මේ වර්ණවත් ත්‍රිපිසහිත නිබන්ධන පාඩමෙන් පාඩමට ප්‍රශ්න පත්‍ර ඒ වගේම තමයි ප්‍රායෝගික පරීක්ෂණ සියල්ලම කරන එකම විද්‍යා පන්තියට සම්බන්ධ වෙන්න පහත WhatsApp බටන් එක ක්ලික් කරන්න. අමාරුම විද්‍යාව ලේසිම විදිහට 6-7 දරුවන්ගේ විද්‍යාව ප්‍රශ්න පත්‍ර පොත වාර විභාගයට ලකුණු අඩුයිද? පැට්‍රිකල් ප්‍රශ්න කරලම නැද්ද? එහෙනම් මෙන්න හොඳම විසඳුම විද්‍යාව ප්‍රශ්න පත්‍ර පොත. බුද්ධිමත් දෙමාපියන්ගේ හොඳම තේරීම. වැඩි විස්තර සඳහා පහත WhatsApp බටන් එක ක්ලික් කරන්න. අයිබෝවන් පුතේ ඔන්න අපි 7 ශ්‍රේණියේ අවසාන වාර විභාගයට සූදානම් වෙන්න අනුමාන ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවත් එක්ක තමයි අද දවසේ සම්බන්ධ වෙන්නේ. ඔයාලට ඕන දැන් තව චූටි දවසයි තියෙන ඔයාලට අවසාන වාර විභාගයට සූදානම් වෙන්න. අපි නොමිලේම කරන සම්මන්ත්‍රණ මාලාවේ අනුමාන ප්‍රශ්න පත්‍ර සාකච්ඡාව තමයි මේ කරන්නේ. 7 ශ්‍රේණියට අදාළව ඔන්න බස්නාහිර පළාතේ 2024 ප්‍රශ්න පත්‍රය තමයි අපි මේ විදිහට සාකච්ඡා කරන්නේ. හරි. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මුලින්ම තියෙනවා MCQ නැත්නම් ඉරිගහන ප්‍රශ්න 20ක් සහ රචනා ප්‍රශ්න 5කට පිළිතුරු ලියන්න තියෙනවා. රචනා ප්‍රශ්න 7ක් තියෙනවා. ඕකෙන් 5කට තමයි පිළිතුරු සපයන්න තියෙන්නේ. හරි. එහෙනම් අපි වැඩේ පටන් ගමු. මුලින්ම පේපර් එක කරන්න කලින් අපේ දරුවෝ හැමෝම කරන්න ඕන දේ තමයි මොකද්ද? දන්නවා දැනටම පේපරේ හොඳට කියවලා බලන්න ඕන පේපරේ කරන්න කලින්. හරිද? නම ඔයාට විභාග අංකයක් තියෙනවා විභාග අංක ලියලා ඔන්න ඔය විදිහට තමයි කරන්න ඕන. හරි. බලමු. ප්‍රශ්න සියල්ලටම පිළිතුරු සපයන්න වඩාත් නිවැරදි පිළිතුරු තෝරා යටින් ඉරක් අඳින්න. හරිනේ. පහත ශාක අතරින් ආලග්න මුල් සහිත ශාකය කුමක්ද කියලා අහනවා අපෙන්. ආලග්න මුල් තියෙන ශාකය ඕකිඩ් බතල බුලත් රම්පේ දීලා තියෙනවා. එහෙනම් මොකද්ද ශාකය? ශාකය තමයි බුලත් ශාකය. ආලග්න මුල් තියෙන්නේ. බලන්න. එහෙනම් පිළිතුරු අංක 3. රසායනික ක්‍රියාවලියක් මගින් විදුලිය නිපදවන්නේ. අන රසායනික ද්‍රව්‍යයේ තියෙන ක්‍රියාවලියකින් විදුලිය නිපදවන එක පෙන්නහන්නේ. සූර්ය කෝෂ මගින් අන්න සූර්යාලෝකයෙන් අරගෙන සූර්යාලෝකය අරගෙන සූර්ය පැනලයක් මතට සූර්යාලෝකය වෙනවා අන්න සූර්ය කෝෂ මගින් ඒක රසායනික ක්‍රියාවලියක්ද නැහැ. ඒක රසායනික ක්‍රියාවලියක් නෙමෙයි. ඩයිනමෝවක් නම් අපි දන්නවා චලනය වෙලා ඒක මගින් තමයි විදුලිය නිපදවන්නේ. ඒකත් නෙමෙයි. ඇමීටරයක් කියන්නේ විදුලිය නිපදවන උපකරණයක් නෙමෙයි. කරන්ට් එක මනින උපකරණයක්. ඒත් නෙමෙයි. එහෙනම් රසායනික ක්‍රියාවලියක් වෙන්නේ කාවේද? සරල කෝෂය ඕගොල්ලෝ දන්නවා. කොපර් සිංක් තහඩු දාලා පුතේ අපි කරපු පැට්‍රිකල් කරා. අන්න එහෙනම් රසායනික ක්‍රියාවලියක් මගින් විදුලිය නිපදවන්නේ මොකේද? සරල කෝෂයක් මගින්. ප්‍රශ්න අංක 2 පිළිතුරු අංක 4. බලන්න තුන්වෙනි ප්‍රශ්නය. අම්ල හමුවේ pH කඩදාසි මගින් ලබා දෙන වර්ණය වන්නේ පහ සඳහන් කවරක්ද? හරිද? pH කඩදාසියේ වර්ණය ගත්තට පස්සේ ඔයාට මතකයි අපි රතු ලිට්මස් නිල් ලිට්මස් ගැන කිව්වා අනිරබරණි. ඊට පස්සේ pH කඩදාසි වල පාට ගැන කිව්වා. pH කඩදාසි මගින් අම්ල හමුවේ. දැන් අම්ල වලදී pH කඩදාසි මොන පාටද? අපි කිව්වොත් අම්ල තියෙන්නේ අංක වලින් ගත්තොත්. 7 කියන්නේ උදාසීනයිනේ පුතේ. 7 උදාසීනයි. එතකොට 1 ඉඳන් 6 වෙනකන් තියෙනවා. ආයි 8 ඉඳන් 14 වෙනකන්. මෙන්න මෙහිම ගත්තට පස්සේ අපි මේ ටිකට කියනවා අම්ල කියලා. මේ තියෙන 8 ඉඳන් 14 වෙනකන් අපි උඩ කියනවා බස්ම කියලා. ඔය ටිකනේ. හරිද? pH value එකෙන් ගත්තාම එහෙනම් මේකේ වර්ණ ගත්තට පස්සේ අම්ලවල වර්ණය මොනවද? දෙහි උෂ දැම්මට පස්සේ රතු තැඹිලි කහ වගේ පාට. හරිද? අර පැත්තට ගියහම පස්සේ දම් කොළ ඔය වගේ වර්ණගෙන දෙන්න. අම්ල හමුවේ දෙන ඒවා ගත්තට පස්සේ වර්ණයක් කොළ දෙන්නේ බස්ම පැත්තේ. අතැඹිලි පුළුවන් නිල් දම් දෙන්නේ බස්ම පැත්තේ. එහෙනම් රතු තැඹිලි වගේ කහ වගේ පාටක් දෙන්නේ කවුද?
pH කඩදාසියේ අම්ල පැත්තෙන් තැඹිලි. අවශ්‍ය දේවල් පුතේ අපේ දරුවෝ ලියා ගන්න නේද? එහෙනම් ප්‍රශ්න අංක 3 පිළිතුරු අංක 2. හතරවෙනි ප්‍රශ්නය. පහත පිළිතුරු අතරින් පුෂ්ඨවංශී සතුන් යුගලය. පුෂ්ඨවංශීන් කියන්නේ කවුද? කොඳු වැට පෙලක් සහිත කට්ටිය. අපුෂ්ඨවංශීන් කියන්නේ කොඳු වැට පෙලක් නැති කට්ටිය. බලන්න එහෙනම් ඔන්න ගත්තට පස්සේ මකුළුවා, ඉස්සා, මැඩියා, කූඩැල්ලා, වවුලා, කැස්බෑවා, පිඹුරා, කකුළුවා. අපි පුෂ්ඨවංශී කාණ්ඩ ගත්තට පස්සේ පුතේ අපි දන්න ප්‍රධානම කාණ්ඩයක් තමයි පුෂ්ඨවංශීන්ගේ ගත්තාම මේ කාණ්ඩ ගොඩක් කතා කරනවා. හිස් කේස් කියන්නේ මාත්සයෝ ඉන්නවා. අන්න මත්ස්‍ය ඉන්න ගන්නවා. ඊට පස්සේ කුරුල්ලන්, ඊට පස්සේ අන්න මේ විදිහට ගත්තට පස්සේ ඔබේ ජීවීන්, මාළුන්, ඊට පස්සේ කුරුල්ලන්, ඊට පස්සේ ශිරපයින් වෙච්ච අපි මෙන්න මේ විදිහට ගන්න හැමෝම අපි කියනවා ඊට පස්සේ උරගීන්. ඔය පස් දෙනාම ඇවිල්ලා කවුද? අන්න ඒගොල්ලෝ පුෂ්ඨවංශීන් නේ. මත්ස්‍යයින්, ඊට පස්සේ උරගීන්, ඊට පස්සේ උභයජීවීන්, ඊට පස්සේ අපි කියන්නේ කවුද? ශිරපයින්. ඔය විදිහට ගත්තට පස්සේ කුරුල්ලන්. ඔය කිව්වනේ ඔය පහක් ඔය පස් දෙනාම ඇවිල්ලා පුෂ්ඨවංශීය ගණයට අයිති වෙන්නේ. මකුළුවා ගත්තට පස්සේ අපි කියන්නේ කවුද? සන්ධිපාදකයෝ කියලා. මැඩියා, ඇම්ෆිබියා, කූඩැල්ලා කියන්නේ ඇනලිඩා. එයා එතන ඉන්නේ නැහැ. වවුලා කියන ශීරපායියෙක්, පක්ෂියෙක් නෙමෙයි. ආ ශීරපායියෙක්. ඔන්න කැස්බෑව කියන්නේ තුරගෙක්. එහෙනම් පිළිතුරු අංක 3. හරිද? කාණ්ඩ පහරිය ලියා ගන්න පුළුවන් වෙන්න ඕනේ. හරිද? ප්‍රශ්න අංක 4 පිළිතුරු අංක 3. හරි. බලන්න. පස්වෙනි ප්‍රශ්නය. x වෙනසක් නිසා හෝ y වෙනසක් වීම නිසා හෝ වස්තුව ගබඩා වන ශක්තිය විභව ශක්තියයි. මෙම වගන්තියේ x හා y වලට ගැලපෙන පිළිතුරන්. විභව ශක්තිය කියන්නේ පුතේ පිහිටීමක් හරි හැඩයක් හරි නිසා වෙන වෙනස්කම. තරණය වෙනකොට තියෙන ශක්තිය මොකද්ද? අපි මොකක් හරි අපි කියමු ෆෑන් එක කැරකෙනවා. අන්න ෆෑන් එක කැරකෙනවා නම් තියෙන ශක්තිය තමයි මොකද්ද? එතකොට තියෙන්නේ කැරකෙන හැම එකෙම තියෙන ශක්තියට අපි කියනවා චාලක ශක්තිය කියලා. එහෙනම් විභව ශක්තිය වෙන්නේ මොකද්ද? කිරිකජු වගේ මේ ප්‍රශ්නේ. පිහිටීමේ හෝ හැඩයේ වෙනස්කමක් නිසා. ප්‍රශ්න අංක 5 පිළිතුරු අංක 1. පළවෙනි එක. පහත පිළිතුරු කාණ්ඩ අතරින් සුළඟින්, ජලයෙන් සහ සතුන් මගින් ව්‍යාප්ත වන ඵල බීජ පිළිවෙලින් ලියන්නලු. මුලින්ම සුළඟින් හොර සුළඟින් යනවා, වරා සුළඟින්. හරි. නෙළුම් කියන්නේ පුතේ නෙළුම් යන්නේ ජලයෙන්. සතුන වැරදි, තක්කාලිත් වැරදි. ඔන්න මේ හතර ගත්තට පස්සේ අපි උත්තරේ බලන්න. මුලින්ම සුළඟින් ගත්තාම මේ දෙන්න ටිකක් ඕකේ. හරිද? මේ දෙන්න වැරදි. ජලයෙන් යන්නේ පැපොල් ජලයෙන්ද? නෑ, පැපොල් ජලයෙන් නෙමෙයි යන්නේ. පොල් තමයි ජලයේ පාවෙලා. ඔය ලංකාවට පොල් ආවා කියන්නේ මැලේසියාවෙන් නේද? ඔය විදිහටනේ. ඊට පස්සේ එඬරු සතුන් මගින්. එහෙනම් පිළිතුරු අංක 2. ප්‍රශ්න අංක 6 පිළිතුරු අංක 2. ඊට පස්සේ 7 වෙනි ප්‍රශ්නය. රූපේ දැක්වෙන්නේ පෘථිවි කබලෙහි ඇති භූතැටි චලනය වන ආකාරයක්. මෙවැනි චලනයකින් ඇතිවිය හැකි අනිවාර්ය ප්‍රතිඵලයක් විය හැකි පහත කවරක්ද? පුතේ ඔන්න අපි භූතැටි චලනය වන ආකාරය ගැන කතා කරලා තිනවා. අපේ දරුවෝ එහෙනම් මෙන්න මේ වගේ දෙන්න අපි කතා කරපු භූතැටි චලන ආකාර 3ක් තියෙනවා. එකක් තමයි මොකද්ද පුතේ? මෙහෙම ස්පර්ශ වෙලා යනවා. ඊට පස්සේ දෙන්න ඈත් වෙනවා සහ දෙන්න ලං වෙනවා. අන්න ඒ අවස්ථා 3 ඔයාට මතක ඇති. අන්න ඒ අවස්ථාවේ මේකේ තියෙන දෙන්න ඈත් වෙනවා. දෙන්න ඈත් වුනහම මැද මොකද හිතෙන්නේ? මැද ආගාදයක්. මැද හිටසක් එක ආගාදයක්. එහෙනම් ඒක අහන්න බලන්න දෙයක් නෑ. ප්‍රශ්න පිළිතුරු අංක 1 ගැඹුරු ආගාද ඇතිවීම. නේද? 8 වෙනි ප්‍රශ්නය ඔන්න බලා ගන්න. මාළුවා සහ ගොළුබෙල්ලා වෙන්කර දැක්වීමට දෙබ්දුම් සුචියක ඇතුළත් කළ නොහැකි ලක්ෂණය. මාළුවාටයි ගොළුබෙල්ලටයි දාන්න බැරි එකක්. බලමු අපි මාළුවයි ගොළුබෙල්ලටයි බාහිර කවචයක් ඇති. ඒක දාන්න පුළුවන් නේ. ගොළුබෙල්ලට කවචයක් තියෙනවා. සමේ කොරළ ඇති. ඒකත් පුළුවන් මාළුවට දාන්න පුළුවන්. සසනේට කරමල් මේකත් මාළුවට දාන්න පුළුවන්. සංචරණයට පාද ඇති නැති අන්න ඒක මේ දෙන්නටම නැහැ නේද?
ඒ හින්දා ඒක දාන්න බෑ. එහෙනම් පිළිතුරු අංක 4. ප්‍රශ්න අංක 8 පිළිතුරු අංක 4. ඔන්න අපේ දරුවෝ පන්තියේදී මේ වගේ සෙවනැල් නිර්මාණ කරලා වීඩියෝසුත් එව්වා නේද? එහෙනම් ඔන්න සෙවනැල් නිර්මාණයක් තියෙනවා. බලන්න. ආලෝක ප්‍රභවයක් හමුවේ මෙහි දැක්වෙන ආකාරයේ ඡායාවක් ලැබුණේ පහත කවර ආකාරයෙන් දෑත්වල ඇඟිලි සකස් කරගත් විටද? ඔන්න ඔයාලට දකින්න පුළුවන් කවුරු වගේද මේ ඉන්නේ මෙතන කැංගරුවේ. අපි කැංගරුවෙක් නේ. ඔව් කැංගරුවෙක් අපි. කැංගරුවෙක් නැකිලා ඉන්නවා වගේ නේද පේන්නේ? බලන්න. මේ තියෙන්නේ අපි හැදුවා මේකේ කුරුල්ලෙක් පියාඹන විදිහ. ඔයාලට දකින්න පුළුවන් පළවෙනි රූපෙද දෙවෙනි රූපෙද තුන්වෙනි රූපෙද. දැන් බෑගත්තට පස්සේ ඔයාලට පැහැදිලිව පේනවා පුතේ. 1 2 3 4 ගත්තට පස්සේ ඔන්න මේ අවස්ථාව නම් නිකන් ගෝණෙක් වගේ. හරිද? ඊට පස්සේ ඔන්න දෙවෙනි අවස්ථාවේ නම් මේ සතා වගේ නේද? දෙවෙනි එකේ නම් කෙලින්ම කැංගරුවගේ ටයිප් එකේ. පිළිතුරු අංක 2. දෙක තුනද? දෙක නේද? අර නේද? දෙක නේද එන්නේ ඔයගොල්ලන්. නෑ නේද? සෝරි. මේ පිළිතුරු අංක 3 එන්නේ. හරියට බැලුවොත් 3. ඒ කියන්නේ මෙයාගේ රූපේ බැලුවහම මේකේ එන්නේ නෑනේ. පිළිතුරු අංක 3. සෙල්ලම් දාලා නේද? හැම කොටසක්ම ඔයා තනි තනියෙන් සාකච්ඡා කරලා පන්තියට ඇවිල්ලා කොටස් පෙන්න එහෙම කරපු අත්දැකීමක් තියෙන ප්‍රැක්ටිකල් ඔක්කොම අපි ක්ලාස් එකේදී ඉවර කරලා තියෙන. ඉතින් බය වෙන්න දෙයක් නැහැ. පේපර් එකේ අහන ගොඩක් ප්‍රැක්ටිකල් වලට ඔයාලට අහන ප්‍රශ්න වලට ඉතින් ප්‍රැක්ටිකල් වල තියෙන ටික නම් ඉතින් ඒකයි ලියන ටිකයි ඉතින් ඔක්කොම එක විදිහට පුළුවන්. හරි නේද? යම් බලන්න. අන්වීක්ෂයක ඇතුළත් කොටස් අතරින් සීරු මාරු කළ නොහැක්කේ. ඒ කියන්නේ සීරු මාරු කරනවා කියන්නේ කරකවනවා. ඔය විදිහට බැරි එක මොකද්ද කියලා අහනවා. දේහනලය පුළුවන්ද? දේහනලය පුළුවන්. හරි. පාදය කියන්නේ යට තියෙන මතකයි නේද? අන්වීක්ෂ අපි යට තියන්නේ. අන්න ඒක අපිට බෑ. එහෙනම් සීරු මාරු කරන්න බැරි එක දර්පණය පුළුවන්. අවනිත කාච පුළුවන්. අවනිත කියන්නේ කොහෙද? වස්තුව ළඟ තියෙන කාච. හරි. බාණ්ඩ පස්සේ පහස සහ සංගීත භාණ්ඩ පිළිබඳව විමසා බලන්න. තබ්ලාව, වයලීනය, උඩැක්කිය, බටනලාව, ගැටබෙරය, මැන්ඩලීනය, හොරණෑව. සංගීත භාණ්ඩ ඇසුරෙන් වැඩිපුරම ඇත්තේ මොනවද කියලා අහනවා. අපි දන්නවනේ භාණ්ඩ වර්ග 3යි. මොනවද? වාත කම්පන, තන්තු හා දඩු කම්පන, ඊට පස්සේ ගත්තට පස්සේ ඕන එක දෙකකට කඩලා ලියන්න පුළුවන් නැත්තම් පටල කම්පන. තබ්ලාව පටල කම්පනයක්. වයලීනය තන්තු කම්පනයක්. තා කියලා දාමු. උඩැක්කිය පටල කම්පනයක්. බටනලාව වාතය. ගැටබෙරිය පටල කම්පනයක්. මැන්ඩලීනය නෑ. ඔන්න ගත්තට පස්සේ මේකෙන් එනවා එතකොට මැන්ඩලීනය ඇවිල්ලා ඒකයි මොකද්ද? ඒකත් තන්තු. එතකොට බලන්න. තන්තු ඒවා මෙයත් තන්තු ඒවා 1යි තන්තු ඒවා 2යි. වාතේව 1යි වාතේව 2යි. ගැටබෙර කියන්නේ පටල කම්පන 1යි 2යි 3යි 4ක් තියෙනවා. වැඩිපුරම තියෙන එහෙනම් පටල කම්පනය. පටල කම්පනයෙන් 4ක් යන්න ඊට පස්සේ අපේ 12 වෙනි ප්‍රශ්නය. මිනිසාගේ ආහාර ජීර්ණ පද්ධතියේ වැඩිපුරම පෝෂක අවශෝෂණය කරන අවයවය මොකක්ද කියලා අහනවා. පුතේ මම ඔයගලන්ට කියලා තියෙනවා සමහර විටමින් වර්ග ගත්තට පස්සේ ඒවා මුඛයෙන් තමයි ආහාර ජීර්ණ ක්‍රියාවලිය ආරම්භ කරන්නේ. හැබැයි වැඩිපුරම අඹරන්නේ කතරින්ද? ඒ තමයි මීටර 6ක් විතර දිග කවුද? මීටර 6 6.5 අතර තියෙන කවුද? මෙන්න මේ කුඩා බඩවැල නැත්තම් අපි යාට නමක් කියනවා සුත්‍රාන්තය කියන එකෙන්. ඒකෙන් තමයි අඹරන්නේ. ආහාර ටික ඒක ඇතුළේ තමයි අඹරන ක්‍රියාවලිය කරන්නේ. වැඩි වශයෙන්ම සිදු කරන්නේ මොකේද? සුද්‍රාන්තයේදී. හරි නේද? යන බාණට පස්සේ බයිසිකල් ඩයිනමෝවත් තුළ දැකිය හැකි අංග පමණක් ඇතුළත් පිළිතුර තෝරන්න. අන්න බයිසිකල් ඩයිනමෝවක තියෙන ඒවා බලමු පළවෙනි ප්‍රශ්නේ දා කම්බි දංගරයක් තියෙන බයිසිකල් ඩයිනමෝ.
ස්ථිර චුම්බකයක් තියෙනවා. චුම්බකයක් නැතුව ඩයිනමෝවක් එන්නේ නැහනේ. ලෝහ දණ්ඩක් තියෙනවා. හරි ඉතින් මේ ඔක්කොම තියෙනවා. බලන්න දෙයක් නැහැ. ඉතින් පිළිතුරු අංක 1 වුණාට පස්සේ බලන්න දෙයක් නැහැ. එහෙනම් ඔන්න ඔය ඔක්කොම තියෙනවා. හරිද? යන 14 වෙනි ප්‍රශ්නය. පහත වගන්ති ඇතුලෙන් නිවැරදි වන්නේ කවරක්ද කියලා අහනවා. මධ්‍යම කඳුකරයේදී වායුගෝලීය පීඩනය වැඩි යගයක්. අන්න මම කියලා තිනවා. පුතේ උඩට යන්න යන කන්දත් එක්ක මොකද වෙන්නේ? ඒ උස ප්‍රමාණය වැඩි වෙනකොට වායුගෝලීය පීඩනය මොනවා වෙනවද? අඩු වෙනවා. එයා අඩු වෙනවා. ඒක මොකද වෙන්නේ එතකොට? වැරදි. වායුගෝලීය පීඩනය මැනීමට මිලිබාර් නම් මේකකේ පාවිච්චි වෙනවා. හරි. MB මිලිබාර්. එයා හරි. එහෙනම් නිවැරදි පිළිතුර 2. පෘථිවි වායුගෝලය මගින් අපට ලැබෙන ප්‍රයෝජන ඉතා අල්පය. හරි. පෘථිවි වායුගෝලයට අයත් ස්තරවල පැහැදිලි මායිම් පැහැදිලිව හඳුනාගත හැකිය. අනිව ඉතා අල්පයි කියන එක වැරදිනේ. ගොඩාක් හම්බ වෙනවා අපිට වායුගෝලයෙන්. පෘථිවි වායුගෝලයට අයත් ස්තරවල මායිම් පැහැදිලිව හඳුනාගත හැක බෑ. අභ්‍යවකාශයේ ඉඳන් අපි ඒව කියන්නේ කිලෝමීටර් 100ට වඩා උඩින් තියෙනවා. අන්න එහෙම අපිට පැහැදිලිව හඳුනා ගන්න බෑ. ඒවා ඇවිල්ලා වායුගෝලීය ස්තර තියෙන්නේ. වායු ස්තර. හරිද? 14 පිළිතුරු අංක 2. අන්න. තාපේ යනවා නම් අපි ඒවට කියනවා තාප සන්නායක කියලා. තාපේ යන්නේ නැත්නම් අපි ඒවට කියන තාපක සන්නායක නැත්නම් තව නමක් තියෙනවා. ඒ නමත් ලියා ගන්න පුතේ පේපර් එකේ. තාප පරිවාරක ඕගොල්ලන්ට මේක විභාගෙට අහන්න පුළුවන් ඈ. හරිද? තාප සන්නායක කියන්නේ තාපේ යනවා, රස්නේ යනවා. තාපක සන්නායක කියන්නේ තාපේ ගමන් කරන්නේ නැහැ. නැත්නම් අපි කියනවා තාප පරිවාරක කියලා. තාප සන්නායක පළවෙනි එක සහ දෙවෙනි එක තාප කුසන්නායක ද්‍රව්‍යයක් වෙන එක බලමු. කඩදාසි තාපය යනවද? නෑ. පට්ටපල් බොරුවක්නේ කඩදාසි හරහා යන්නේ නෑ. රෙදි හරහා යනවද තාපය? නෑ. ඒක හරහා යන්නේ නෑ. අනිවාර්යෙන් තියෙනවනේ මොකද්ද? ලෝහයක්. ලෝහයක් තියෙන්න ඕනේ. එහෙනම් තඹ හරහා යනවා. එහෙනම් ඊළඟ එක ප්ලාස්ටික් කියන්නේ තාප කුසන්නායක නැත්නම් තාප පරිවාරකයක්. මේ දෙක හරි. එතකොට මේකේ වරදින්නේ හේතුව 4 වෙනි එකේ ඇලුමිනියම් කියන්නේ කුසන්නායක එකක් නෙමෙයි සන්නායක එකක්. හරි නිවැරදි පිළිවෙලට තියෙන්නේ තඹ හා ප්ලාස්ටික් පිළිතුරු අංක 3. තඹ කියන්නේ සන්නායකයක් ලෝහයක් ප්ලාස්ටික් කියන්නේ කුසන්නායකයක්. හරි. මේ පැට්‍රිකල් එක අපි හැම පන්තියෙම කරා. මේ උසමයි තිබ්බේ. මතකද? මේ ප්‍රශ්නෙම මේ විදිහට පැට්‍රිකල් එක කරා. පුතේ බඳුන් දෙකක් අරගෙන එකක පස් තිබිලා එකක ජලය තිබිලා අපි මොකද කරේ? අන්න කතාව. මේ විදිහට ජලය තියෙනවා එහෙක ඒ සෙන්ටිමීටර් 4ක් ජලය තියෙනවා සෙන්ටිමීටර් 4ක්. අපි ජලය ටික දානවා ඒ බඳුනට. එහි පස් හා ජලය සහිත මුළු උස 6යි. අපිට ආවෙත් ඔය උසමයි. මම හිතන්නේ පන්ති පැට්‍රිකල් කරාම එක ආයතනයක සෙන්ටිමීටර් 6ක් ආවේ හරියටම. මේ අනුව ඒ බඳුනේ තිබූ පස් සම්බන්ධයෙන් කිව හැක්කේ කොමක්ද? ඇත්තටම මොකද්ද මේ දෙක දැම්මහම ඔයා හිතනවා 8ක් උසට එන්න ඕන කියලා. හැබැයි ආවේ කීයක්ද? 6ක්. ඒ කියන්නේ ඇත්තටම මේකේ හරියඩක් තිබිලා තියෙන්නේ පස් වෙනුවට මොනවද? වාතය. අන්නේ වාතය අතරට මොනවා ගිහලාද පුතේ? ජලය යනවා. පස් එක දාන්නේ වතුර එකට. වතුර එක තමයි පස් තියෙන භාජනයට දාන්නේ. හරිද? එහෙනම් එහි අඩක්ම තියලා තියෙන්නේ වාතය. අපි කියනවා පසේ තියෙන වාතයට කියනවා පාංශු වාතය. පසේ ඉන්න තියෙන ජලයට කියනවා පාංශු ජලය. පසේ ඉන්න ජීවීන්ට කියනවා පාංශු ජීවීන් කියලා. හරි නේද? ඔය කරපු පැට්‍රිකල් එක තමයි පුතේ පැට්‍රිකල් කරන එකේ වටිනාකම. දැන් බලන්න මේ ප්‍රශ්න එහෙම ආයෙවාට පාඩම් කරන්න දෙයක් නැහැ නේ. පන්තියේ කරපු පැට්‍රිකල් එක. මාර වාසි ඉතින් ඈ. පයස් දෙක පියාගෙන උත්තර ගන්න පුළුවන්. තේරුණාද? හරි. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පුතේ අපේ දරුවෝ දාන්න. මේ chat එකට දාන්න, කමෙන්ට් එකට දාන්න YouTube එකේ live වෙන එකේ ප්‍රශ්නයක් තියෙනවා නම් අහන්න. ඈ. අපේ දරුවෝ හැමෝම ඉන්නව නේද? හරි බලන්න. රූපය දක්වා ඇත්තේ මිනිසෙක් A සිට B දක්වා A සිට B හරහා C දක්වා ගමන් කළ මාර්ගයක සටහනක්. ඔහු ගමන් කරපු මුළු දුර A වලින් පටන් අරන් B දක්වා ගිහිල්ලා B වලින් පටන් අරන් C දක්වා ගිහිල්ලා. බලමු අපි ඔන්න ගමන් කරපු දුර. මෙතන ඉඳන් මෙතනට 3යි. මෙතන ඉඳන් මෙතනට 4යි. ඔක්කොම 7යි. මෙතන ඉඳන් මෙතනට C දක්වා ගමන් A සිට B හරහා C දක්වා ගමන් කළ මාර්ග සටහනේ A අනුව ඔහු C
C දක්වා විතරයි කියලා තින්නේ. මෙතන නේද 3යි 4යි කියද 7යි. පිළිතුරු අංක කීයද? පිළිතුරු අංක 3. කිලෝමීටර් 7යි. 18 වෙනි ප්‍රශ්නේ. හරිද? පුතේ ශාකයක් ගත්තාම ශාකයක පරෝහ පද්ධතියට අයත් වෙන අවයවයක් නොවන්නේ. මොකද්ද පරෝහ පද්ධතිය කියන්නේ? මෙන්න ගහක් ගත්තට පස්සේ ගහේ පොළවෙන් යට තියෙන මෙන්න මේ ටිකට කියනවා මොකක් කියලාද? මූල පද්ධතිය. පරෝහ පද්ධතිය කියන්නේ අන්න පස්සේ නුලට තියෙන කොටසට අපි කියනවා පරෝහ පද්ධතිය. පද්ධති දෙකයි. එකක් මූල පද්ධතිය අනිත් එක පරෝහ පද්ධතිය. හරිද? පරෝහ පද්ධතිය මේක මූල පද්ධතිය. ශාකයක පරෝහ පද්ධතියට අයත් වන අවයවයක් නොවන්නේ. එහෙනම් බලන්න දෙයක් නැහැ නේ මුල්. පාන කිරි කජු වගේ ප්‍රශ්නයක්. මේ ප්‍රශ්නත් වරද්දනවා නම් පුතේ ඉතින් ඈ. හරිද? මේවා අපි රූප සටහන ඇඳලා විස්තර කරලා ශාක අලවලා වගේ දේවල් කරන්න. හරිනේ? බලන්න. තන්තු සහිත බහුල ආහාර බහුලව ගැනීමෙන් අපට ඇතිවන වාසිය. මම ඕගලන්ට කිව්වා අනිවාර්යෙන් වතුර බොන්න ඕන අවශ්‍ය ප්‍රමාණයට. කෙනි සහිත ආහාර ගන්න ඕන. ඊට පස්සේ තමයි අර්ශස් වගේ තත්ත්වයක් තියෙනකොට මොකද වෙන්න පුළුවන්? අන්න එහෙනම් තන්තු සහිත ආහාර ගැනීමෙන් වැදගත්ම රෝගයක් වළකිනවා කිව්වා මොනවද? මලබද්ධය. අන්න ඒ වගේ ඒවා වළක්වා ගන්න පුළුවන්. අපි කියවලා බලමු. තන්තු සහිත ආහාර බහුලව ගැනීමෙන් අපට ඇතිවන වාසියකි බෝ වන රෝග වැළඳීම අවමීම. ඒ ගැන නම් අයිඩියා එකක් නෑ නේද? අපිට එහෙම කියන්න බෑ. මලබද්ධය වළක්වා ගත හැකි. ඒක හරියටම හරි. ඉන්සහිත ආහාර අඹ අන්නාසි ඔය වගේ දේවල් වල ආහාර සීනි අවශෝෂණය වැඩිවීම නෑ. ආරදී මේද අවශෝෂණය වැඩිවීම නෑ. අන්න හරි. යන් එහෙනම් අපි ඊළඟ කතාව ප්‍රශ්න අංක 19 පිළිතුරු අංක 2 20 ගිනි කඳු වලින් පිටතට පැමිණෙන මැග්මා සිසිල් වීමෙන් තරණුවේ. අන්න පුතේ ඔය ක්‍රියාවලියක් නෙදී ආයේ ගිනි කඳු වලින් පුපුරනවා. ඒ ඊට පස්සේ ප්‍රසාරණය වෙලා එළියට එනවා. ආයෙ ඝන වෙනවා. ආයෙ මොහොතට ගසාගෙන යනවා. අන්නේ අපි පිටතට ඇවිල්ලා ගිනි කඳු වලින් ඒවා සිසිල් වෙලා ඝන වෙනාට පස්සේ අපි කියනවා ඒවට මොන පාෂාණ කියලාද? ආග්නේය පාෂාණ. හරි. ඔන්න පුතේ අපි MCQ 20 සාකච්ඡා කරලා ඉවරයි. මට ඔයාගේ නමත් එක්ක කිරි නමත් එක්ක දානට අග්ගාලා 20න් ඔයාගේ කීයක් හරිද කියලා දැන් පේපර් එක රතු පාටින් බැලුවා නේද? රතු පාටින් බලලා බලපු අය ඇති හරි දා ගන්න රතු පාටින් දාලා මට පේපර් එකේ ලකුණු දානට අග්ගාලා ගණන් කරලා 1 2 3 ওই විදියට නම දාලා අපි මෙහෙම කියමු සනෝරි 20යි 20න් 20යි. එතකොට අපි කියමු ශාමල් 15යි. අන්න එහෙම දාන්න අපේ chat එකට දාන්න පුතේ. ඔයාලගේ ලකුණ පැට්‍රිකල් කරලම නැද්ද? 20යි 26යි ඔයා හොයන හොඳම පන්තිය තමයි මේ වර්ණවත් ත්‍රිපිසහිත නිබන්ධන පාඩමෙන් පාඩමට ප්‍රශ්න පත්‍ර. ඒ වගේම තමයි ප්‍රායෝගික පරීක්ෂණ සියල්ලම කරන එකම විද්‍යා පන්තිය. පන්තියට සම්බන්ධ වෙන්න පහත WhatsApp බටන් එක ක්ලික් කරන්න. අමාරුම විද්‍යාව ලේසිම විදිහට 6-7 දරුවන්ගේ විද්‍යාව ප්‍රශ්න පත්‍ර පොත වාර විභාගයට ලකුණු අඩුයිද? පැට්‍රිකල් ප්‍රශ්න කරලම නැද්ද? එහෙනම් මෙන්න හොඳම විසඳුම විද්‍යාව ප්‍රශ්න පත්‍ර පොත. බුද්ධිමත් දෙමාපියන්ගේ හොඳම තේරීම. වැඩි විස්තර සඳහා පහත WhatsApp බටන් එක ක්ලික් කරන්න. හරි නේද? හොඳයි. ඔන්න අපේ දරුවෝ ගොඩාක් අයට තියෙනවා හොඳ ප්‍රතිඵල. ඉතින් විවාර විභාගයේ ලකුණු 90ක් ගන්න නෙමෙයි 100න් 100ක් ගන්නම තමයි මේ වැඩේ. ඉතින් හරිද? අපි තියරි ටික ඉවර කරලා තව පේපරුත් කරලා
පාඩමෙන් පාඩමට පේපරුත් කරලා මේ වාර විභාගේ අනුමාන ප්‍රශ්න පත්‍ර සාකච්ඡාව ඔන්ලයින් කරන්න ඉතින් අලගේ වැඩේ කොට දාගන්න නේද? හරි එහෙනම් අපි යමු අපේ දෙවැනි කොටසට. ඒ කොටසත් ඔයාගේ උත්තරේ වැරදි නම් රතු පාටින් ලියා ගන්න. උත්තරේ හරි නම් හරි දාගන්න රතු පාටින් නේ. හරි නේද? පේපර් එකේම ලියා ගන්න පුතේ ඔයගොල්ලෝ. හරිනේ? ඔන්න මේක වැදගත්. ගොඩක් අයට මේ කියවන කොටස වරද්දනවානේ. පළමු ප්‍රශ්නය ඇතුළුව ප්‍රශ්න 5කට පමණක් පිළිතුරු සපයන්න. අන්න ඕක වැදගත් කතාවක්. ඒක නිසා අනිවාර්යයෙන්ම මොකද කරන්න ඕන? පළමු ප්‍රශ්නේ ඔයාට පුළුවන් වුණත් බැරි වුණත් ඔයා අනිවාර්යෙන් කරන්න ඕන. ඒකත් එක්ක තව ප්‍රශ්න 4ක් කරන්න ඕන. එතකොට පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යෙන් කරනවා. දැන් ප්‍රශ්න 7ක් තියෙනවානේ. ඒකට පළවෙනි ප්‍රශ්නේ අරනහම තව ප්‍රශ්න 6ක් තියෙනවා. ඒ 6න් කීයද ලියන්න ඕන? 4ක් ලියන්න ඕන. 2ක් අත්හරින්න පුළුවන් ඈ. හරි. බලන්න. 7 ශ්‍රේණියේ විද්‍යා විෂයට අදාළව වූ ක්‍රියාකාරකම් කිහිපයක් සඳහා අවශ්‍ය වන උපකරණ හා ද්‍රව්‍ය තියෙනවා. ඒ ඇසුරින් අසා ඇති ප්‍රශ්නවලට පිළිතුරු සපයන්න. ඉහත උපකරණ අතරින් විද්‍යුතය සැපීමේදී නිපදවීමේ ක්‍රියාවලියට අදාළ උපකරණ අන්න ඔයාට තියෙනවා. ගොඩාක් වෙලාවට ඔයගොල්ලෝ දකින්න ඇති මේ තිබ්බ උපකරණ වලින් මෙන්න විද්‍යුතය සපයන්න ඕන උපකරණ. මෙතන නම් තියෙන්නේ ඇමීටරයක් නේද? ඒ අකුරන්න පේන්නේ මේ තියෙන චුම්බකයක්. ඉතින් ගොඩාක් අය චුම්බකය තෝරලා තිබ්බේ නැහැ. A හා D විතරයි මාක් කරලා තිබ්බේ. පුතේ විද්‍යුතය නිපදවීමේ ක්‍රියාවලියේදී චුම්බකයක් තෝරන්න. අපිට ලියන්න කියලා තියෙන්නේ අක්ෂර. එහෙනම් තෝරන්න නෙමෙයි අකුරු ටික ලියන්න ඕන. A D සහ F. නෝම අකුරු ටික එන්න ඕන. A D F. ඉහත එකෙහි විද්‍යුතය නිපදවීමේ ක්‍රියාවලිය හඳුන්වන ක්‍රමය තමයි අපි දන්නවා මේ තියෙන්නේ මේ ස්ක්‍රීන් එකක් ඔයාට පේනවා. මේ ස්ක්‍රීන් එක ඇතුළත මොකද කරන්නේ අපි? අන්න මේ චුම්බකය ඇතුල් කරනවා ගන්නවා. ඇතුල් කරනවා එළියට ගන්නවා. ඇතුල් කරනවා එළියට ගන්නවා. අන්න එතකොට තමයි විද්‍යුතය නිපදවන්නේ. අපි මේකට කියනවා මොකක් කියලාද නම? බෝඩ් එක බලන්න. විද්‍යුත් චුම්බක පේරණය. මොකක් කියලාද කියන්නේ? විද්‍යුත් චුම්බක පේරණය. පේරණය. විද්‍යුත් චුම්බක පේරණය. ඊට පස්සේ බලන්න එහිදී හටගන්නේ සරල ධාරාවද ප්‍රත්‍යාවර්ත ධාරාවද කියලා අහනවා පුතේ. සරල ධාරාවක් කියන්නේ මං කිව්වා එක පැත්තකට ගලන ධාරාව. ප්‍රත්‍යාවර්ත ධාරාවක් කියන්නේ අපේ ගෙදර එන කරන්ට් එක වගේ. අන්න ඒ වගේ දිශාව දෙකකට ගමන් කරන ඒවා. අන්න දිශා දෙක ඔස්සේම ගමන් කරනවා. මෙතන ඇති වෙන්නේ මොන ධාරාවක්ද? ප්‍රත්‍යාවර්ත ධාරාවක්. ප්‍රත්‍යාවර්ත ධාරාවක්. ඊට පස්සේ ද්‍රව්‍යයක් තුල තාප සංක්‍රමණය වන ආකාරය පෙන්වා දීමට භාවිත කළ හැකි උපකරණ වලට අදාළ ඉංග්‍රීසි අක්ෂරය ලියන්න කියලා තියෙන්නේ. අපි බලමු මේ මොන ක්‍රියාවලිය වගේද කියලා. හරිනේ. 1000 කිය අනිවාර්යෙන් එපේ රත් කරන්න ඕනේ. ඉතින් තාප සංක්‍රමණයේ වාෂ්ප වෙනවා පෙළ කියලා පෙන්නන උෂ්ණත්වමානය උෂ්ණත්වය තාප සංක්‍රමණ ක්‍රමයේ සන්නයනය සංවහනය විකිරණය. ඔය අවස්ථා තුනනේ තියෙන්නේ. එතකොට මෙන්න මේ අකුරු තුන ගන්න පුළුවන්. B C E. උෂ්ණත්වය වැඩි වෙනවා කියලා පෙන්නන්න මේකත් ගන්න පුළුවන් නේ. B C E G. B C E G. කොන්ඩිස් වලින් තාප සන්නයන සංවහන ක්‍රියාවලිය සන්නයනය යන ලෝහයක් තියෙන්න ඕන. BCEG කොන්ඩිස් එක බෑ. කොන්ඩිස් එක මේක අතර පස්සේ වාතයනේ මේ ජලයනේ යන්නේ. කොන්ඩිස් එක ජලයට දාලා කරොත් විසරණයනේ වෙන්නේ. BCGH ඔය තුන ගන්න පුළුවන්. මෙතන මෙන්න මෙහෙම රත් කරනකොට මේ බන්සන් 1000 ගෙනල්ලා මෙතන යටින් තියෙනවා මේ ආධාරකය. මේ කුඩින් තියෙනවා මේ තියෙන්නේ වටාඩි ප්ලාස්කුව. මෙන්න මෙහෙම වාතය පිට වෙනවා මෙතන. මෙතන තියෙන්නේ දර සංවහනයක් එන්නේ. කොන්ඩිස් එක තියෙන්නේ අපි කොන්ඩිස් වතුරට දැම්මට පස්සේ දකින්න පුළුවන් නේ. BCGH ඔය හතර තිබ්බනම් ඇති. උෂ්ණත්වමානය ඕන උෂ්ණත්වය වැඩි වෙන පෙන්න. සංවහන ක්‍රියාවලිය. හරි තාප සංක්‍රමණ ක්‍රියාවලියත් අහලා තියෙනවද? මේක එන්න ඕන සංවහනය BCGH
ක්‍රියාවලිය තමයි සංවහනය. උපකරණයේ තාප සංක්‍රාමන ක්‍රමය කුමක්ද? එයා මෙතන දාන්නම් තාප සංක්‍රාමන ක්‍රමය සංවහනය. හරිද? සංවහනය කියන්නේ අර ජල වාෂ්ප ටික එළියට වාෂ්ප වෙලා යන කතාව. හරිනේ? ඊට පස්සේ අපෙන් අහනවා ඉහළ දක්වා ඇති ජී උපකරණය. ජී කියන්නේ උෂ්ණත්වමානයනේ. ජී කියන්නේ මෙහා බන්සන් 1000කය මේ ආධාරකයේ ඊට පස්සේ මේ තියෙන්නේ වටාඩි ප්ලාස්කුව පැතලියට නෙමෙයි වටාඩි එක තිබ්බා ඊට පස්සේ රත් කරා ඊට පස්සේ උෂ්ණත්වය වෙනකොට මෙන්න මේක වාෂ්ප වෙනවා. උෂ්ණත්වය වයින්නේ අපි මොකද්ද ගන්නෙ? රසදිය කඳනේ තියෙන්නේ. අපේ ක්ලාස් එකේ මතක ඇති අපේ දරුවන්ට රසදිය කඳ තමයි ප්‍රසාරණය වෙන්නේ. හරිද? රසදිය බල්බ් එක තියෙනවා යට අන්න රසදිය කඳ ප්‍රසාරණය වෙනවා. අපි කියනවා මොන ගුණයද අපි ගන්නෙ? ප්‍රසාරණ ගුණය. ප්‍රසාරණය. හරිද? හරි යන්න ඊට පස්සේ 6 දෙහිගෙඩියක් භාවිතයෙන් විද්‍යුතය නිපදවීමේ ක්‍රමයක් වේ. එහි විද්‍යුතය ගලා යන බවට ඇමීටරයක් හෝ මිලිඇමීටරයක් යොදාගන්නේ ඇයි කියලා කියනවා දෙහිගෙඩියක් භාවිතයෙන්. මේකට අපි පන්තියේදී පාවිච්චි කරේ ඊටත් වඩා වෙනස් එකක්. පන්තියේදී මතක ඇති අපේ දරුවන්ට අපි දෙහිගෙඩියෙන් විදුලිය නිපදවීමේ ක්‍රමය ඕගොල්ලන්ට තියෙද්දි 6 වසරේ තිබ්බේ. එතෙන්දී අපි පාවිච්චි කරේ ගැල්වනෝමීටරය. පින් අහන්නේ මෙතන තියෙන උපකරණ ගත්තට පස්සේ මෙන්න උපකරණ 3. මේ උපකරණ 3 ගැන අපේ දරුවෝ දැනන් ඉන්නවා. සහ දැන්ට පන්තියේ දරුවෝ ඔක්කොම මේ ගැන දන්නවා. ගැල්වනෝමීටරය, මිලිඇමීටරය සහ ඇමීටරය. පේනව නේද? ඔව්. හරිද? එතකොට මෙන්න කතාව ගැල්වනෝමීටරය, මිලිඇමීටරය, ඇමීටරය. වැඩිම ධාරාවක් කියන්නේ කාගේ හරහාද? අන්න ඇමීටරය හරහා වැඩිම ධාරාවක්. ඊට පස්සේ මිලිඇමීටරය හරහා ඊට පස්සේ අඩුම ධාරාවක් කියන්නේ ගැලනෝමීටරය හරහා. එහෙනම් මෙතන ගැලනෝමීටරය සඳහන් කරලා නැහැ නේද? එයා තමයි අඩුම. මේ දෙකෙන් හොඳම විදුලිය හරහා අපි දෙහිගෙඩිය කියන්නේ ඊටාම කුඩා විදුලියක්. ඒ ඊටාම කුඩා විදුලිය නිසා අපිට වඩා සුසු මිලිඇමීටරයක් පාවිච්චි කරනවා. ඔය කතාව තමයි ලියලා එන්න ඕනේ. මිලිඇමීටරය හරහා ඊටා කුඩා ධාරාවන් මනු ලබන. ඇමීටරය හරහා ඊට වඩා වැඩි ධාරාවන් තමයි. නේද? ඇමීටරයක් වෙනකොට යොදාගන්නේ ඇයි කියලා අහනවා. ඇමීටරයක් වෙනකොට මිලිමීටරයක් යොදන්නේ ඉතා කුඩා ධාරාවක් ගමන් කරන නිසා. ඔන්න ආහාර ජීර්ණ පද්ධතියෙන් තමයි දීලා තියෙන අපේ B කොටස. ආහාර ජීර්ණයෙන් සිරුරට උරාගත් පෝෂක හා සිරුරේ සෛල තුළ නිපද වෙන යූරියා වැනි බහිස්ත්‍රාවී ඵල ඔන්න ඊට පස්සේ මොකද වෙන්නේ? යූරියා වගේ බහිස්ත්‍රාවී ඵල අපි දන්නවා මුත්‍ර ක්‍රියාවලියෙන් බිහි වෙන අන්න ඒ වගේ යූරියා වගේ බහිස්ත්‍රාවී ඵල සිරුර තුළ X තුලදී දිය වෙලා පරිවහනය කරනවා. මොනවද මේ X කියන්නේ කියලා දන්නවා? ඕගොල්ලෝ මොනවද තුළද අපි කිව්වොත් වක්ගඩුව වල තමයි පුතේ මුත්‍ර පෙරීමේ ක්‍රියාවලිය වෙන්නේ. ඒවා දිය වෙන්නේ මොනවද තුලද? දිය වෙලා ප්‍රවාහනය කරන් යන්නේ මුත්‍ර වුණත් හැම එකම ගොඩාක් දේවල් දිය වෙන්නේ මේක තුල. මොනවද තුලද? රුධිරය තුල. ඊට පස්සේ බලන්න. ඉහත සටහනේ ජලය මුල් වීමෙන් ඉටු කරන කාර්යයක් විස්තර කෙරේ. එම කාර්යය කුමක්ද කියලා අපෙන් අහනවා. මොකද ජලය මූලික වෙලා කරන්නේ? ජලය මාධ්‍යයක් ලෙස ක්‍රියා කරනවා. අපි ඔය වචනේ කතා කරලා තියෙනවා පුතේ. ජලය කරන්නේ මාධ්‍යයක් විදිහට. එයා ප්‍රවාහන මාධ්‍යය. අපි බෝට්ටුවේ යනවා. ගමනක්. අන්න ගමනේ සංචරණ ක්‍රමය ගත්තොත් අපි බෝට්ටුවේ යන එකනේ. ඒකේ ප්‍රවාහන මාධ්‍ය තමයි. ඒක තමයි මෙයා ඉටු කරන්නේ. ජලය මාධ්‍යයක් ලෙස භාවිතා කිරීම. පොල් ශාකයේ මල් තැලීම මගින් ලබා ගන්නා සීනි ද්‍රාවණය මීරා ලෙස හැඳින්වේ. පැණි සහ හකුරු නිෂ්පාදනයේදී මෙම මීරා යොදා ගන්නවා. මීරා වලින් පැණි හා හකුරු තනා ගන්නා ආකාරය ඔන්න හොඳම කතාවක්. මම මේකේ වීඩියෝ එකක් මං හිතන්නේ පෙන්නුවා. පුතේ මීරා ගහෙන් මේ මිනිස්සයා අරන් ආවට පස්සේ මල කපලා එක එක බෙහෙත් ආදී තියලා මං කිව්වා මොකද ප්‍රායෝගික අත්දැකීම් මටත් තියෙනවා. අපේ ගමේ අපි ඕක දැකලා තිනවා.
මීරා කියන එකට අපි තව වචනයක් කිව්වා මගේ භාෂාවෙන් කිතුල් පැණි වල ගත්තොත් සාමාන්‍ය අපි කියන්නේ කිතුල් වල කියන්නේ තෙලිජ්ජ කියලාත් කියනවා නම ගැමි වස්වාර. ගත්තට පස්සේ ඒක ගෙනහලා ටිකක් වෙලා රත් කරනකොට හම් වෙනවා මොනවද? අන්න ඔය කියන පැණි. අව ටිකක් උෂ්ණත්වයේ සපයන්න ජලය ඔක්කොම වාෂ්ප වෙලා ගියාට පස්සේ හම් වෙනවා අකුරු. අන්න පළවෙනියෙන්ම හම් වෙන රත් කරනකොට මොනවද? පැණි. ඊට පස්සේ අකුරු. අපේ ළමයින්ට මතකයි නම් මං කිව්වා බෝතල් 7ක ප්‍රමාණය රත් කරොත් තමයි පැණි බෝතලයක් ලැබෙන්නේ. අන්න අපේ දරුවන්ට මතකයි නේද? මේ තියෙන ඉතින් ප්‍රැක්ටිකල් වැඩ. හරිද? කිතුල් පැණි හකුරු හදන විදිහ, පොල් පැණි හකුරු හදන විදිහ අහලා ඇති. අන්න ජලය අපි ලියන්න ඕක තාපයේ සපයන විට මුල් අවස්ථාවේ පැණිද ඉන්පසුව ජලය වාෂ්ප වී හකුරුද ලැබේ. හකුරුද ලැබේ. ඔහොම තමයි එන්න ඕනේ. වෙනස් උත්තර දෙනවා නම් වැරදි. ලියලා නැත්තම් ලියා ගන්න. ජලය වාෂ්ප වෙන මුල් අවස්ථාවේ පැණි ලැබෙනවා. ඊට පස්සේ සම්පූර්ණයෙන් ජලය වාෂ්ප වෙනාට පස්සේ හම්බෙන්නේ අකුරු. පොල් හැරුණු විට අපි කිව්වානේ දැන් කිව්වා ඕගොල්ලෝ කාලා තිනවා මොනවද කිතුල් අකුරු කිතුල් පැණි යාපනයේ පැත්ත ගියාම තියෙන්නේ තල් නේ. කිතුල් තල් ඔය වගේ ඒවා ලියන්නේ. කිතුල් තල්. පොල් ශාකය ඒක බීජපත්‍රයේ ශාකයක් බවට තහවුරු කෙරෙන එහි පුෂ්පයේ සතු ලක්ෂණය මොකද්ද? මල් පෙති තුනක් හරි තුනේ ගුණාකාරයක් හරි තියෙන්න ඕන. පුෂ්පයේ සතු ලක්ෂණය කියන්නේ මේකේ මල්ලේ තියෙන පෙති ගාන. මල්ලේ පෙති තුනක් හෝ තුනේ ගුණාකාරය. තුනේ ගුණාකාරය. හරිද? හරි. ඔන්න ඊට පස්සේ තියෙනවා පුෂ්පයක ප්‍රධාන අංග අතරින් එකකි පූමංගය. පූමංගයේ දල රූප සටහනක් ඇඳ කොටස් නම් කරන්න. පූමංගය කියන්නේ පිරිමි කොටස. පූම් කියලානේ කියන්නේ. පුෂ්පයේ පූමංගයේ කොටස් දෙකයි. මොකද්ද? අපි කියන්නේ රේණුව. පූමංගය කියලා කියන්නේ කවුද? රේණුව. ඒක මතක නැද්දානේ? රේණුවට තමයි අපි කියන්නේ මොකද්ද? පූමංගය. රේණුවේ මෙන්න මෙයාට කියනවා බටේ වගේ කොටසට කියනවා සූත්‍රිකාව. මේ උඩ පරාග තියෙන එකට කියනවා මොකක් කියලාද? පරාගධානිය. ඔන්න පරාගධානියයි සූත්‍රිකාව. මාක් කරා. දෙවෙනි ප්‍රශ්නය මෙහි ඒ රූපයේ දැක්වෙන්නේ ආලෝක අන්වීක්ෂයක් හා ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයක ඔන්න රූප දෙකක් ඔයාට අඳුර ගන්න පුළුවන් කවුද ආලෝක අන්වීක්ෂය ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය අපි මේක සජීවීව දැකලා තියෙනවා ආලෝක අන්වීක්ෂය ඔයා මේ තියෙන ආලෝක අන්වීක්ෂය කොටස් ඔක්කොම කියවලා තියෙනවා අපේ පන්ති දරුවන්ට ඔක්කොම පුළුවන් මේ තියෙන ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂයක් එහෙනම් මෙන්න මේ දෙකේ වෙනස අපිට දකින්න පුළුවන් මෙයාලගේ විශාලනය ගත්තාම මම කිව්වා වෛරස් වගේ කට්ටිය බලන්න ගන්න කවුද මේ අපේ ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය සාමාන්‍යයෙන් අපි කියන්නේ 2000 වාරයක් විතර තමයි මෙයාගේ උඩරිම 200 2000 අතර තමයි විශාලනය කාගේද උඩරිම විශාලනයක් ගෙන දෙන්නේ කවුද ආලෝක අන්වීක්ෂය අන්න විශාලනය කියලා ලියලා තියෙන්න ඕන විශාලනය මෙයාගේ ලක්ෂ 5ක් තියෙනවා මෙයාගේ ලක්ෂ 5ක් විශාලනය ලක්ෂ 5ක් ලක්ෂ 2ක් ලක්ෂ 5ක් අතර තියෙන ප්‍රමාණය ඔය වගේ විශාලනයක් තියෙනවා හරිනේ හා ගත්තාම ආලෝක අන්වීක්ෂයේ විශාලනය 200 2000 අතර ඊට පස්සේ මේකේ විශාලනය ලක්ෂ 5ක් හරිද ඊට පස්සේ තව ලියන්න පුළුවන් එහෙනම් පහසුවෙන් එහා මෙහා ගෙනියන්න පුළුවන් කවුද ආලෝක අන්වීක්ෂය ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය පහසුවෙන් එහා මෙහා ගෙනියන්න බෑ සජීවී ගත්ත ගමන් ලයිව් බලන්න පුළුවන් ආලෝක අන්වීක්ෂයෙන් මේක සජීවී නිදර්ශක බලන්න බෑ ඔන්න වගේ ඒවා ලියන්න ඕන දෙකයි අහන්නේ ඉතින් ඕවා ලියන්න ඕනේ නේද ඊට පස්සේ ආලෝක අන්වීක්ෂය ලියන්න පුළුවන් ආලෝක කිරණ යොදා ගන්නවා ඊට පස්සේ අරක ගන්න ඉලෙක්ට්‍රෝන කදම්බයක් ඊට පස්සේ ඉතා කුඩා ජීවීන් කියන අපි කියන වෛරස් චෙක් කරන්නේ අන්න ඉලෙක්ට්‍රෝන අන්වීක්ෂය ඉතා කුඩා කට්ටිය අනිත් අයව අපිට පුළුවන් මොකෙන්ද ආලෝක අන්වීක්ෂයෙන් බලන්න ඉතින් මං කිව්වේ ලක්ෂ 5ක් විශාලනයාගේ එකක් ලක්ෂ 5 ගුණයක් ලොක් කරලා පෙන්නනවා හරි
රූපේ දැක්වෙන්නේ අන්වීක්ෂයෙන් දෙවනි ප්‍රශ්නය රූපේ දැක්වෙන්නේ අන්වීක්ෂයෙන් බලා අදින ලද කොපුල් සෛලවල රේඛීය සටහනක්. එහි පහළ වලහන් තුන දැක්වෙන සංඛ්‍යාවෙන් කියවෙන්නේ කවරක්ද කියලා ඇති අහනවා. මේ කියන එකෙන් කියන්නේ මොකද්ද? එයාගේ විශාලණය. විශාලණය. ඔක් ගුණ කරාම එන්නේ ඒකේ විශාලණය. ඊමෙන් දාන්නේ විශාලණය. හරි. ආලෝක අන්වීක්ෂයට ආලෝකය යොමු කිරීම සඳහා දර්පණ වර්ග දෙකක් ඇත. ඉන් එක් වර්ගයක් නම් කරන්න. දර්පණ වර්ග දෙකයි මොනවද? තල දර්පණ කියන්නේ අපේ මූණ බලන කණ්ණාඩි පාවිච්චි කරනවා නැත්නම් අවතල දර්පණය. යට කොටසේ තියෙනවා අපි ගත්තට පස්සේ ඔන්න තල දර්පණයක් පුළුවන් නැත්නම් මොනවද දාන්නේ? අවතල දර්පණය. දර්පණයකින් අපේ පන්ති වල ගොඩක් ළමයි මූණ බලලා තිබ්බේ නෑ පන්තියට එද්දි. මූණ බලලා තිබ්බද හරියට මූණ බලලා තිබ්බේ නෑ. මෙන්න මේ කතාව ගොඩක් අය දන්නේ නෑ. මොකද්ද? පාර්ශ්වික අපවර්තනය. වම් අත ඉස්සුවට පස්සේ ඔයාලට පේන්නේ දකුණු අත. දකුණු අත ඉස්සුවට පස්සේ පේන්නේ ඔයාලට වම් අත මූණ බලන කණ්ණාඩියෙන්. මෙන්න පාර්ශ්වික අපවර්තනය කියන්නේ මොකද්ද මේ? ඔයා මූණ බලන කණ්ණාඩි තල දර්පණයකින් බැලුවාම වම දකුණ මාරු වී පෙනීම. එහෙම ලියලා තිබ්බනම් හරි ඈ. වම දකුණ මාරු වී පෙනීම තල දර්පණයකදී. හරි. වම දකුණ මාරු වී පෙනීම ඒවා හරි ඈ. වම දකුණ මාරු වී පෙනීම. තිරයකට ගත හැකි ප්‍රතිබිම්බ සාධන දර්පණ වර්ගය පැට්‍රිකල් කරා පුතේ. තිරයකට ගන්න පුළුවන් කියන වචනයට අපි නමක් කිව්වා තාත්විකයි කියලා. ඒ දර්පණ වර්ගය තමයි බඩ ඇතුළට ගිය දර්පණ වර්ගය මොනවද? අවතල දර්පණ. බඩ ඉස්සරහට ඇවිල්ලා නම් අපි කිව්වා මතකයිද ඔයාට? අවතල දර්පණයක් කියන්නේ මේක. උත්තල දර්පණයක් කියන්නේ මෙන්න මෙහෙම. හරිද? මේ ඉරි ගහලා තියෙන තීන්ත හෝ රසදිය ගාපු පැත්ත, මේ පෙරෙන පැත්ත. මේ අවතල උඩ තියෙන යට තියෙන උත්තල දර්පණ. එහෙනම් තිරයකට ගන්න පුළුවන් උත්තල දර්පණ. එහි සඳහන් කළ දර්පණ වර්ගයට සමාන්තර ආලෝක කදම්බයක් පරාවර්තනය කරාම ලැබෙන ආකාරය පුතේ මෙන්න සමාන්තර ආලෝක කදම්බයක් ආවට පස්සේ එකතු වෙනවට අපි කියනවා අභිසාරී. ඈත් වෙනවට කියනවා අපසාරී. අන්න ආලෝක කදම්බයක් ඇවිල්ලා එයා එකතු වෙනවා නම් අපි ඒකට කියනවා මොකද්ද? අභිසරණය වෙනවා කියලා. එහෙනම් මේ ක්‍රියාවලියට අපි කියන මොකක් කියලාද? අභිසරණය. අපි අභිසාරී කාච දර්පණ කියලාත් කියන අවතල දර්පණ වලට. එහෙනම් උත්තර දර්පණ වල මොකද්ද වෙන්නේ? අපසාරී. අපසාරී කියන්නේ ඈත් වෙනවා. ඒ කියපු කතාව. මං කිව්වා ආලෝකේ පාඩමින් අනිවාර්ය ප්‍රශ්නයක් අහන්න පුළුවන් ඔයාලගේ. නිසා හොඳට වැඩ කරලා යන්න ලියලා තමන් මේකේ ආන්සර් එක වැරදි නම් පුතේ ආයෙ රතු පාටින් ලියන්නේ. හරි. යන් ඊළඟ කොටස. මේ කොටස පරිසරයේ අපට හමුවන ඇහැටුල්ලා තනකොළ පෙත්තා හා ඇතැම් දළඹුවන් කොළ පැහැයෙන් යුක්ත වේ. මේ නිසා ඔවුන් ගැවසෙන පරිසරයේ සතුන් වෙන් කර ගැනීම සඳහා අපහසු වේ. ඔවුන් පරිසරය තුළ පැවැත්ම තහවුරු කරගෙන ඇත. මෙලෙස සතුන් වෙන් කර ගැනීම අපහසු වීම අන්න. කොළ පාට පරිසරයේ ඉන්න කොළ පාට සත්තු. දුඹුරු පාට අපි කියමු දුඹුරු පාට තියෙන කොළ වැටිලා දි รา පත් වෙන කිට්ටු එකේ දුඹුරු පාට සත්තු ඉන්නවා. අන්න අපිට අඳුර ගන්න අපි අමාරු වැඩේට කියනවා පුතේ මොකක් කියලාද? වේශාන්තරණය. වේශාන්තරණය. හරි. බාණයට පස්සේ ඉහත විස්තරයේ සඳහන් සතුන්ට අමතරව පරිසරය තුළ පැවැත්ම තහවුරු කර ගැනීමට වර්ණය උපකාරීගත් වෙනස් සතුන් ලියන්න. අපි දන්නවා වර්ණ වෙනස් කරන පාට වෙනස් කරන සමහරලාට ඔයා යාළුවන්ට කියන ඔයා කටුස්සෙක් වගේ. ඔයා කොයිලාත් පාට වෙනස් කරනවා. අන්න පුතේ එහෙනම් මේ තියෙන්නේ එහෙම කරන සත්තු කවුද? ඔයා ලියන්න කටුස්සා. ඊට පස්සේ අර කොළයා. කොළයා කියන්නේ ඔය peer කොළෙන් හැදලා තිනවනම් අන්න. peer කොළයා ඔය වගේ කට්ටිය. කොළයා කියලා තිබ්බත් ලකුණු දෙන්න. peer කොළයා. මේ ගොඩක් කියලා මත්ස්‍යයන් වයි දේහ හැඩය ජලජ පරිසරයේ ඔවුන්ගේ පැවැත්මට උපකාරී වේ. අන්න පුතේ මේක තමයි කන්සෙප්ට් එක. අපි මං කියලා දීලා තිනවා ඇයි බෝට්ටු නැව් හදනකොට මාළු වගේ විදියට හදන්නේ කියලා.
එයාගේ විශේෂ හැඩයක් තියෙනවා. අපි පීනනකොට වුණත් කොහොමද පීනන්නේ? අන්නේ හැඩයට මොකද්ද හේතුව? ඒ හැඩය තමයි මාළුවගේ තියෙන විශේෂ හැඩය. අපි කියනවා ජල ප්‍රතිරෝධය බෙදාගෙන යනවා ඒ හැඩයෙන්. ඒ හැඩය තමයි මොකද්ද? අනාකූල හැඩය. අනාකූල හැඩය. මේ තියෙන්නේ හැඩය. අනාකූල හැඩය. වයි හැඩය වයි මගින් දැක්වූ හැඩය මස්සීන්ට උපකාරී වන්නේ කෙසේද කියලා අහනවා. මොකද ජලයෙන් ඇතිවන ප්‍රතිරෝධය මැඩලයි. එහෙම ලියන්න. සම්බාධාව ඉවත් කරයි. ජලයෙන් ඇතිවන ප්‍රතිරෝධය ජලයෙන් අපි පීනනකොට ප්‍රතිරෝධයන්නේ. මං කිව්වේ ඕක පොකුලන්ට පැහැදිලි කරලා දුන්න තියෙන කොටසදී. බොක්ස් එකක් වගේ යන එකද මේ විදිහට අපි කියන්නේ ජල පහර කපාගෙන යනවා කියලා. අන්න ඒකට. ජලයෙන් ඇතිවන ප්‍රතිරෝධය මැඩලයි. හරි. ඔන්න අපි තුන්වෙනි ප්‍රශ්නෙට යනවා. මෙහි දක්වා ඇත්තේ දාරිත්‍රකයක් LED බල්බයක් කෝෂ 3ක් ස්විච් 2ක් යෙදූ පරිපථයකි. මෙහි S2 සීචය විවෘතව තබා S1 සංවෘත කර ටික වේලාවක් තැබූ විට මොකද අහනවා වෙන්නේ? අන්න ඒ වෙලාවේ වෙන සිද්ධිය. ඔය on off කියන එක සිංහලෙන් සංවෘත විවෘත කියන එක ගොඩාක් අය වරද්දනවා. මං කිව්වා සිලබස් එකේ 10 11 වසරේ ළමයිනොත් වරද්දන තැනක් තියෙනවා. on කියන්නේ සංවෘත. මේක ලියාගෙන නැත්නම් රතු පාටින් ලියා ගන්න. on කියන්නේ සංවෘත. off කියන්නේ විවෘත. දැන් මට කියන්නේ මේ ස්විච් එක මේ ස්විච් දෙකම විවෘතයි. ඒ කියන්නේ off වෙලා තියෙන්නේ. ඔන්න කියනවා ඒගොල්ලෝ මොකද කරන්නේ? S1 මුකුත් කරන්නේ S2 හරිද? S2 ස්විචය විවෘතව තියලා S1 වහනවා. S1 වැහුවාම ඔන්න එන විදිය. සර්කිට් එක එතන කම්ප්ලීට් වෙනවා. බැටරිය කරන්ට් එක එනවා මෙහිම ගලාගෙන ඇවිල්ලා මේ මොනවද එන්නේ පුතේ? ආරෝපණ බැටරි වල තියෙනව ගලාගෙන ඇවිල්ලා මෙන්න තියෙනවා උපකරණය. එයා තමයි දාරිත්‍රකය. ඒ දාරිත්‍රකේ මොනවා වෙනවද? ගබඩා වෙනවා. ලැබුව විට සිදු වෙන දේනේ අහන්නේ. එහෙනම් මේව මාක් කරගන්න. හරි නේද? කියලා ආරෝපණ ගබඩාවේ දාරිත්‍රකය ආරෝපණය වේ. හරි. ඊට පස්සේ බලන්න. S1 විවෘත කර S2 පමණක් සංවෘත කර විට දැකිය හැකි නිරීක්ෂණය. මෙන්න මෙයා විවෘත කරලා දැන් ඔන්න අපි එක මකමු දෙවනි වැඩේට. මෙහෙම තිබ්බාම කරන්ට් එක යන්නේ. S1 විවෘතයි S2 සංවෘත කරනවා. මෙයාව චුට්ටක් සංවෘත කරනවා. චුට්ටක් නෙමෙයි සංවෘත කරලා දිනවා. හරි. ඕකේ විස්තරය අපි කියලා දෙනවා. මොකද LED එක චුට්ටක් වෙලා පත්තු වෙනවා. ඊට පස්සේ නිමිලා යනවා. ඇයි? මේකේ තියෙන ටිකෙන් විතරයි වැඩ. අන්න මේකේ තියෙන ආරෝපණ ටික යනකම් වැඩ. ඊට පස්සේ නිමිලා යනවා. LED දැල්වෙනවා කියන්නේ පත්තු වෙනවා. දැල්වි පසුව නිවියයි. ඉහළ දෙකෙහි නිරීක්ෂණය ලැබුවේ ඇයි කියලා ගහනවා. මොකද මෙන්න මේ දාරිත්‍රකයේ තිබිච්ච ආරෝපණ යනකම් එයා දැල්වෙනවා. ආරෝපණ නැති වෙච්ච ගමන් නිවෙනවා. එච්චරයි. ආරෝපණයේ තිබූ දාරිත්‍රකයේ තිබූ ආරෝපණ ලැබීම නිසා ලැබුණාම පත්තු වෙනවා. ඊට පස්සේ නිවෙනවා.
ඊට පස්සේ බලන්න දාරිද්ර්‍යකයක භාවිතා වන ආරෝපණ ප්‍රමාණය පාවිච්චි කරන්නේ කවුද මේක හොයාගත්තේ කෙනාට උපහාරයක් පිණිස සම්මත ඒකකය තමයි කවුද ෆැරඩ් අකුරෙන් ලිව්වොත් F සම්මත ඒකකය ෆැරඩ් F අකුර ලිව්වලා තිබ්බත් රතු පාටින් හරි දාන්න පුතේ දාරිද්ර්‍යකයේ පරිවර්ත සංකේතය ඔයා දන්නවා කොහොමද අඳින්නේ ඒකේ මෙන්න සම්මත සංකේත ටික අනිවාර්යෙන් දැනන් යන්න ඉරි දෙකේ මුස සමානයි ඉරි දෙකේ මුස සමානයි අනිවාර්යෙන් LED LDR වියලි කෝෂය ඔය ඔක්කොගෙම සම්මත සංකේත සාන්නායක කම්බි ඇමීටර් වෝල්ට්මීටර් ඔක්කොගෙම සම්මත සංකේත දැනන් යන්න අනිවාර්යෙන්ම විද්‍යුතයේ ප්‍රශ්නයක් අනිවාර්යෙන්ම එනවා විද්‍යුතයේ ප්‍රශ්නයක් නැති පේපරයක් නැති තරම් අවසාන වාර විභාගයේ විද්‍යුතයේ ප්‍රශ්නේ දානවමයි හරි අපි යම් B කොටසට අප ජීවත් වන පෘථිවියේ අභ්‍යන්තර කබල ප්‍රාවරණය හරය ලෙසින් කොටස් තුනකට තියෙනවා පෘථිවියේ ඉහත සඳහන් කොටස් වලින් පාෂාණම සංයුතියක් ඇත්තේ කවර කොටස් වලද කියලා අහනවා පාෂාණ කියන්නේ මොනවද ගල් කියලා අපේ භාෂාවෙන් කිව්වොත් ගල් තියෙන්නේ මොන කොටසද අපි දන්නවා හරයේ තියෙන තනිකර වතුර ද්‍රවගත ගතියක් සහ ප්‍රාවරණයේ ස්තරෙන් භාගයක් විතර ඒ කියන්නේ කබොලයි ප්‍රාවරණයයි කියන දෙකේ තමයි ඔන්න දකින්න පුළුවන් පාෂාණම සංයුතිය නේද දෙවැනි එක භූවිද්‍යාඥයන් පෘථිවියේ අභ්‍යන්තරයේ පිළිබඳ තොරතුරු වැඩිපුර ලබා ගැනීමට උපකාරී වන්නේ කවරක් අධ්‍යයනයෙන්ද ඒගොල්ලෝ භූකම්පන අධ්‍යයනයෙන් මේ තියරි නෝට් එකේ තිබිච්ච එකම පුතේ ඒ විදිහට මේගොල්ලෝ අහලා තිනවා මොනවද භූවිද්‍යාඥයන් භූකම්පන අධ්‍යයනයෙන් තමයි ඒගොල්ලෝ කියන්නේ ඔන්න පොළොවේ අභ්‍යන්තරයේ මේ වගේ දෙයක් වෙනවා මේ වගේ දෙයක් මේ කාලෙදී සුනාමියක් මේ වගේ කම්පන ඇති වෙන්න පුළුවන් දැන් අපි දන්නවනේ ගොඩක් වෙලාවට මේ කාලෙදී මේ වගේ දෙයක් එන්න පුළුවන් අන්න ඒගොල්ලෝ භූකම්පන අධ්‍යයනයෙන් තමයි බලන්නේ බලන්න බල ශක්තිය උත්පාදනය සඳහා මිනිසා විසින් මතු පිට කබලෙන් ලබා ගන්න අපි වුණත් අදටත් දැන් ඉස්සරහට වෙනස් වෙන්න පුළුවන් මොකද පුනර්ජනනීය බල ශක්තිය විදිහට සූර්ය ශක්තියෙන් යන විදුලි කාර් එක්ක අපි ගත්ත සෝලර් පැනල් වලින් ඒව අරගෙන යනවා අදටත් අපි පෙට්‍රල් වාහන ඩීසල් වාහන මේ ඔක්කොටම පොදුවේ ගත්තට පස්සේ අපි ගෑස් මේ සියල්ලම පොළවෙන් ගන්න ප්‍රධානතම දේ තමයි මේ කළු තෙල් දක්වා හදන මොනවද කළු තෙල් ගන්නෙත් මේකේ අවසාන ඵලයේ විදිහට ඒ තමයි පොසිල ඉන්ධන පෙට්‍රල් ඩීසල් භූමි තෙල් ගෑස් ඔය ඔක්කොම අයිති ඔන්නෝකට හරිනේ බොර තෙල් කියලා අරගෙන ඊට පස්සේ ඔය කරන කතාව හරිනේ කබලේ අඩංගු පස වගා කටයුතු සඳහා මහෝපකාරී වේ වගා කටයුතු සඳහා යෝග්‍යම පස හොඳට තියෙන මොනවද ශාක හොඳට වර්ධනය වෙන්න නම් ලෝම පස අනිවාර්යෙන්ම තියෙනවා ලෝම පස එම පස් වර්ගයේ වගා කටයුතු සඳහා යෝග්‍ය වීමට ප්‍රධාන හේතුව අපෙන් අහනවා හේතුවක් සඳහන් කරන්න වැලිපසේ හේතුව මං අහලා කියලා තියෙනවා පුතේ අපේ දරුවන්ට වැලිපසේ වැලිරත් වුණාට පස්සේ ශාක වැරලා යනවා වතුර රඳන්නේ නැහැ අනිවාර්යෙන් පාංශු ජලය රඳන්න ඕන පාංශු ජලය රඳින එකක් වෙන්න ඕන එක හේතුවල් ලියන්න පුළුවන් පාංශු ජලය රඳා පැවතීම පෝෂක පැවතීම ඒකත් හරි පාංශු ජලය රැඳීම පාංශු ජලය රැඳීම ඊට පස්සේ පෝෂක රැඳීම පාංශු වාතය රැඳීම ඒකත් ලියන්න පුළුවන් හරි පස්වෙනි ප්‍රශ්නය ශිෂ්‍යයෙක් පස්සාම්පලයක් ජලබඳුනක දමා දිය කර පසුව එය නිශ්චල වීමට තබන ලදී ඔහු මෙම ක්‍රියාකාරකමෙන් බලාපොරොත්තු වන්නේ මොකක්ද කියලා අහනවා මෙම දිය කරලා තිබ්බට පස්සේ අන්න යාට ලේයර් ටික වෙන් වෙලා තියෙනවා ගත්තට පස්සේ ප්‍රමාණයත් එක්ක මැටි උඩින්ම තියෙනවා සෙක ගල් බුරුළු ටික යටට යනවා අන්න අපිට බලන්න පුළුවන් මොකද්ද පසේ සංයුතිය පසේ සංයුතිය බලන්න ඔයාට මතක ඇති අපි පන්තියේ ඊටිකොල පොලිතින් බෑග් එකකට මැටි ගෙනල්ලා උඩින් ජලය දැම්මට පස්සේ
මොකද උනේ කියලා නේද? මැටි ටික උඩින්ම තියෙනවා. විශාල ගල් බොරළු යට ඒ යන්නේ එහෙම ක්‍රමක්‍රමයෙන් වැලි එහෙම ලෝමපස් ඊට පස්සේ මැටි. ওই විදියට. බලාපොරොත්තු වෙන්නේ පසේ සංයුතිය වෙන් කර ගැනීමට නැත්නම් පසේ සංඝටක වෙන් කර ගැනීමට. කතාව. හරි නේද? අප්‍රධාන ඔන්න යනවා අපි 4 වෙනි ප්‍රශ්නෙට. හරිද? මෙම රූපවල පෙන්눔 කරන්නේ බලයක් යෙදීමෙන් අපිට කරන්න පුළුවන් කාර්යයන් තුනක්. වෙන කාර්යයන් පහක් කතා කරා. ඔයාට සිලබස් එකේ මතක ඇති. ඔන්න බලන්න අහලා තියෙන එක ඉහත එක් අවස්ථාවේ බලය යෙදීමේ සිදුවන්නේ කවරක්ද යන්න අපෙන් අහනවා. ඔයාට මතක ඇති මේ වගේ යකඩ කෑල්ලක් කරන් මෙහෙම නමනවා. වෙන්නේ මොකද්ද? බලයක් යෙදීමෙන් හැඩය වෙනස් කිරීම. බලයක් යෙදීමෙන් හැඩය වෙනස් කිරීම. ඔන්න මේකෙන් කරන වැඩේ තමයි මොකද? බලයක් යොදා භ්‍රමණය කිරීම. මේ දින ජල කරාමයක්නේ කරකවන්නේ. භ්‍රමණය කිරීම. අන්න ජල කරාමය කරකවනවා කියන්නේ භ්‍රමණය කිරීම. ඔන්න ක්‍රිකට් කෙනෙක් ඇවිල්ලා පේනවා පන්දුවට පහරක් එල්ල කරනවා. එතකොට මොකද වෙන්නේ? අන්න මොකද බලයක් යෙදීමෙන් දිශාව වෙනස් කිරීම. දිශාව වෙනස් කිරීම. දින අවස්ථාවන් තුන හරි නේද? බලය මැනීමේ අන්තර්ජාතික සම්මත ඒකකය හා සංකේතය ලියා දක්වන්න. කවුද? අයිසැක් නිව්ටන් වෙනුවෙන් අපි ඒ බලය මනින අන්තර්ජාතික ඒකකය අපි දන්නවා. කවුද? නිව්ටන්. සංකේතය කැපිටල් N අකුරයි. කැපිටල් N. හරි. තුන්වෙනි ප්‍රශ්නය. රූපේ දැක්වෙන්නේ කොට කැබැල්ලකට සවි කළ සරසුලක්. එහි පසකින් සරසුල කම්පනය කිරීමට යොදා ගන්නා මිටියක් තියෙනවා. සරසුල කම්පනය කිරීමට ලී මිටියෙන් බලයක් යෙදිය යුත්තේ Pද Qද Rද කියලා අහනවා. පුතේ හොඳට චලනය වෙන්න අපිට ශබ්දය අසන්න මේ යොදන්න ඕන P ස්ථානයට P තැනට තමයි යොදන්න ඕන බලය. සරසුල කම්පනයේදී ඉන්නගෙන හඬට අමතරව ඒ කම්පනය වන බව පෙන්වීමට සරල උපකාරයක්. සරල උපක්‍රමයක්. අපිට දැන් මෙයා මිටියෙන් ගැහුවට පස්සේ චලනය වෙනවා නම් මෙන්න මේ විදිහට. අපි නූලක් අරගෙන ස්ටයිරිෆෝම් නැත්නම් රිජි ෆෝම් බෝලයක් කොහොම එල්ලලා තියෙනවා. එල්ලලා ළඟට තිබ්බට පස්සේ අන්‍යයා චලනය වෙනවා. එතකොට අපි කියනවා කම්පනය වෙනවා කියලා. ඕක තමයි ලියන්න ඕන. නූලක ස්ටයිරිෆෝම් බෝලයක් රඳවා ඒ අසලට ගෙනා විට ඒ චලනය වේ. ඒ අසලට ගෙනා විට ඒ චලනය වේ. හරි නේද? හා. ඊට පස්සේ එච්චරනේ. එහෙනම් අපි යම් B කොටසට ඔන්න මං ගෑස්ට්‍රයිටිස් ගැන කියලා දීලා තියෙන ප්‍රශ්නයක් තමයි අපේ B කොටසේ අහලා තියෙන බලන්න. චුයින්ගම් සපන ළමයින්ට මං කියනවා චුයින්ගම් සපන්න එපා කියලා මෙන්න මේ හේතුව නිසා බලමු. ආහාර ජීර්ණය මැනවින් සිදු කිරීම සඳහා ආමාශික විෂයේ ආම්ලික බව හේතු වෙනවා.
එනමුත් එම ආම්ලික බව විවිධ හේතු මත වැඩිවීම නිසා ගැස්ට්‍රයිටිස් තත්ත්වයේ තියෙනවා. කෝ කියන්න බලන්න. අපේ දරුවන්ගේ ගෙවල් වල අම්මලා තාත්තලා ගැස්ට්‍රයිටිස් තියෙනවද? ඔයාලටත් තියෙනවද? බලන්න අපේ පන්තියේ ඉන්න දරුවන්ගෙන් ගැස්ට්‍රයිටිස් තියෙන කට්ටිය දාන්න බලන්න chat එකට. අන්න ගැස්ට්‍රයිටිස් තියෙනවා නම් ඒක හරි අමාරුයි. පපුවත් එක්ක උඩට ඇදිලා එනවා වගේ. ඒකට මේ බඩවැල් මේ මොනවද? පපුවේ තියෙන නහර මේ වෑල් වල හිටන් තියෙන ඒව හිටන් නිකන් එනවා වගේ. ගැස්ට්‍රයිටිස් හැදුණා නම් මටත් දෙපාරක් විතර හැදලා තියෙනවා බුදු අම්මෝ නේද? හරි අමාරුයි. ඕගොල්ලෝ දැකලා තියෙනවා මේ ගැස්ට්‍රයිටිස් වලට තත්ත්වය සමනය කරන්න ලබා දෙන ඖෂධය. ඖෂධයේ නම ඕගොල්ලෝ ඉගෙනන් තියෙනවා. අපි ගත්තට පස්සේ ඩයිජින් කියන පෙති ඊනෝ තප්පර 5න් සහනය නේද? තප්පර 6න් සහනය. ඔය හැම එකේම තියෙන්නේ එකම ඖෂධයක්. ඒ ඖෂධයේ නම තමයි අන්න බස්මයක් නේ දාන්නේ. බඩ ආම්ලික වුණාම දාන්නේ බස්මයක්. ඒ ඖෂධයේ නම තමයි මොකද්ද? මිල්ක් ඔෆ් මැග්නීසියා. හරියට නම ලියලා තියෙන්න ඕන. මිල්ක් ඔෆ් මැග්නීසියා. මිල්ක් ඔෆ් මැග්නීසියා. හරි. බලන්න ඊට පස්සේ ඔබ සඳහන් කළ ඖෂධයට නිල් හා රතු ලිට්මස් කැබලි වෙන වෙනම දැමූ විට වෙනසක් සිදුවන්නේ. මෙයා ඇවිල්ලා මොකද්ද? බස්මයක්නේ. බස්මයක් ගත්තට පස්සේ මේ තියෙන බස්මයක් නම් අනිර්බරණී. හරිද? බරණී. බස්මයකට රතු ලිට්මස් දැම්මහම එයා මොන පාටයිද? නිල් පාටයි. අන්න. වෙනසක් වෙන්නේ කාට විතරයිද? මේකේ රතු ලිට්මස් නිල් පාට වෙනවා. රතු ලිට්මස් නිල් පාට වෙනවා. ඔක තමයි ලියන්න ඕනේ. වෙනසක් සිදුවන්නේ කවර ලිට්මස් කැබැල්ලේද? රතු ලිට්මස් කැබැල්ලේ එයා නිල් පාට වෙනවා. අනිර්බරණී කියලා දීලා තියෙන පුතේ අම්ල ලිට්මස් කතාව නම් ගොඩ දාන්න ඕනේ. අනිර කියන්නේ අම්ලවලදී නිල් ලිට්මස් රතු පාටයි. නිල් ලිට්මස් රතු පාටයි. බරණි කියන්නේ බස්මවලදී රතු ලිට්මස් නිල් පාටයි. රතු ලිට්මස් නිල් පාටයි. ඒක තමයි. අනිර්බරණි. හරි නේද? යන රෝමි ලකාංක 2 මානව ආහාර ජීර්ණ පද්ධතියේ ග්‍රන්ථි කිහිපයක් සම්බන්ධ වේ. ඉන් එක් වර්ගයක් කේට ග්‍රන්ථි ඊට පස්සේ ඒ හැර තවත් ග්‍රන්ථියක් නම් කරන්න. ආහාර ජීර්ණ පද්ධතියේ තියෙනවා මොනවද? අග්න්‍යාශය ඔය වගේ ඒවා තියෙනවා. අග්න්‍යාශය, අග්න්‍යාශික යූෂ, අග්න්‍යාශික ග්‍රන්ථි ඕවා තියෙනවා. අග්න්‍යාශය කියලා දැම්ම නැති. ඔය පිත ඔය වගේ දේවල් තියෙනවා ඉස්සරහට. ඒවා 10 11 දිනන පද්ධති පාඩමක් කියලා ඒකෙදි කියලා දෙන්නම් ඈ. අන්ට අග්න්‍යාශය කියලා දැම්ම නම් ඇති. හරි. අග්න්‍යාශය විතරයි මම හිතනවා ඔයාලා සිලබස් එකේ තිබ්බ අක්මාවක් තිබ්බද මන්ද? අක්මාව කියලා දැම්මත් කමන්නේ. අක්මාවෙත් තියෙනවා. හරි. ග්‍රන්ථි. හරි. මෙම ග්‍රන්ථි මගින් ශ්‍රාවය වන යුෂ මගින් සිදුවන ආහාර ජීර්ණය පුතේ මේවැය තියෙන දේවල් ඇවිල්ලා අපි කේටේ තියෙන එන්සයිම කේටේ ගත්තට පස්සේ කේට ඇමයිලේස් කියලා කියන්නේ. ඒ කේටේ තියෙන ඒවට කියනවා රසායනික ජීර්ණය. එතනදි කියන්නේ රසායනික ද්‍රව්‍යයක්. අන්න එන්සයිම වගින් වෙන්නේ රසායනික ජීර්ණය. රසායනික ජීර්ණය. හරි නේද? හරි. ඔන්න අපි එහෙනම් යනවා පස්වෙනි ප්‍රශ්නයට. හරි. පස්වෙනි ප්‍රශ්නය බලන්න. සූර්ය කෝෂයකට සම්බන්ධ කරන ලද විදුලි මෝටරයක් රූපයේ දැක්වේ. මෙහි සිදුවන ශක්ති පරිණාමය ඔන්න XY චාලක ශක්තිය කියලා දාලා තිනවා. සූර්ය කෝෂයකට ශක්තිය ලැබෙන විදිය ගත්තහම මේ සෝලාර් පැනල් එකට පොඩ්ඩක් ඉන්න. සෝලාර් පැනල් එකට ශක්තිය වැටෙන්නේ මොන ශක්තියද මුලින්ම එන්නේ? ආලෝක ශක්තිය. ඊට පස්සේ අන්න එයා මොන ශක්තිය වෙනවද? විද්‍යුත් ශක්තිය. සෝලාර් පැනල් එකෙන් කරන්ට් එක. ඔන්න ඊට පස්සේ මෝටරේ කැරකෙනවා. ඊට පස්සේ චාලක ශක්තිය. හරි ලස්සන කතාවක්. එක් ශක්තියක් තව ශක්තියක් වෙනවට කියන්නේ
ශක්ති පරිණාමණය. ආලෝක ශක්තිය, විද්‍යුත් ශක්තිය, චාලක ශක්තිය. හරි නේද? ප්‍රභේද දෙක ඔන්න නම් කරා. එහෙනම් x කියන්නේ ආලෝක ශක්තිය, y කියන්නේ විද්‍යුත් ශක්තිය. හරි. මෙම ඇටෝමේ මෝටරේ වෙනුවට බල්බයක් යෙදුවහොත් චාලක ශක්තිය නෝට එන්නේ මෙන්න ලයිට් එක දැම්මම ලයිට් එකපත් වෙනවා. මොන ශක්තියද? ආලෝක ශක්තිය. ආලෝක ශක්තිය. සූර්යයා පුනර්ජනනීය ශක්ති ප්‍රභවයක් ලෙස නම් කරලා තිනවා. එතකොට ඒකට හේතුව තමයි මොකද? ඒ ශක්තිය ආයි නැවත නැවත භාවිතා කරන්න පුළුවන්. ලියන්න නැවත නැවත භාවිතා කළ හැකි ශක්තිය නැවත නැවත භාවිතා කළ හැකි ශක්තිය නැත්තම් නැවත නැවත හට ගන්නා ශක්තිය ඒ ඕන එකක් පුළුවන් ඈ. හරි. එහෙම ලියලා නම් ආන්සර් එකට දෙන්න. නැවත නැවත භාවිතා කළ හැකි. එහෙම. හරි. සූර්යයා හැරුණු විට වෙනත් පුනර්ජනනීය බල ශක්තිය අපෙන් අහනවා. සුළඟේ ශක්තිය, භූතාපය, ගලා යන ජලයේ ශක්තිය. ඒවා හරිය. භූතාපය ගලා යන ජලය කියලා තියෙන්න ඕන. ගලා යන ජලයේ ශක්තිය අනිත් ඒවා ඉවර වෙනවනේ. ඊට පස්සේ සුළං ශක්තිය, සුළඟේ ශක්තිය. ඉහත බිහි යොදාගත් ශක්ති ප්‍රභවයක භාවිත වන අවස්ථා කන්න සුළඟේ ශක්තිය ගත්තට පස්සේ සුළං ශක්තිය පාවිච්චි කරලා ශක්තිය නිපදවන්න පුළුවන්. දැන් අපේ ගත්තට පස්සේ හම්බන්තොට පුත්තලම සුළං බලාගාර තියෙනවා. ওই සුළං බලාගාර වලින් කරන්නේ ඒකයි. ජාතික විදුලි බල පද්ධතිය ලබා දෙන. ඉතින් ওই වගේ එකක් ලියන්න. භාවිත අවස්ථාවක් නම් ඉතින් සුළං ශක්තිය මගින් අපි වී සුළං කිරීම ඒ වගේ දේවල් නැත්තම් අපි ඔය සුළං විදුලි බලාගාර කියලා ලියන්නත් පුළුවන්. ඒකත්. ඉතින් ගලා යන ජලයෙන් ශක්තිය නිපදවනවා. ඔයා දන්නවා අපේ ලංකාවේ වැඩිපුරම විදුලිය නිපදවන්නේ මොකෙන්ද? ස්ටොක් කරලා ජලය විදුලිය එන්නේ. ජල විදුලියෙන් තමයි අපි මේ හැමෝම ලංකාවේ දුවන්නේ. ඉතින් නොරොච්චෝලේ කල්ලක් බලාගාර තිබ්බට දැන් සූර්ය බලය වැඩි වුණාට තාම මේක යන්නේ ජලයේ ශක්තියෙන්. කියන්නේ ගලා යන ජලයේ ශක්තිය කියන්නේ වතුරෙන් තමයි විදුලිය නිෂ්පාදනය කරන්නේ. ඩයිනමෝ ක්‍රියාත්මක කිරීම. හරි නේද? යම් බී කොටසට පෘථිවි වායු ගෝලය බෙදා ස්තර අතරින් අපිට ප්‍රයෝජනවත් වන්නේ පරිවර්තී ගෝලයයි. වායු ගෝලයේ වැඩිම වායු ප්‍රමාණයක් අඩංගු වන්නේද මෙම ස්තරය තුලයි. පරිවර්තී ගෝලය තුල අපි මේ කතා කරන වැදගත්ම වායු ස්තරය එයා පරිවර්තී ගෝලය තුලත් වායු ප්‍රතිශතය අපි කියනවා කොච්චරක් කියලාද පුතේ? 75. මේක දන්නේ නැතුව ලියන්න බෑ. ඉතින් පාඩම් කරපු දරුවන්ට ලියන්න පුළුවන් ඈ. හරිද? ඒ නිසා මම කියලා තියෙනවා හැම වෙලේම මේ වාර විභාගයට උනත් ඕනම විභාගයට යන්නේ සූදානම් වෙලා. සා 100න් 100ක් ගන්නව තමයි. ගිය අවුරුද්දේ ඔයා දකින්න ඇති අපේ රිසර්ච් දාලා දෙනවා YouTube එකේ TikTok එකේ ළමයින්ගේ ප්‍රතිඵල කොහොමද 75ට වඩා පන්තියේ 75ට වඩා අඩුවෙන් ළමයි ඉන්නවද? වැඩිම ළමයි කී දෙනාද? පන්ති ඔක්කොගේ වීඩියෝ එකක් දාලා ඇති. බලන්න. පරිවර්තී ගෝලයෙන් අපි ලබා ගන්නා ප්‍රයෝජනයක් ලියන්න. පරිවර්තී ගෝලයෙන් අපි ගන්න මොනවද වගේ ප්‍රයෝජනද? අන්න අපි ගත්තොත් පරිවර්තී ගෝලය කියන්නේ මේ ආසන්න වායු ගෝලය ගත්තට පස්සේ ඔය ගුවන් යානා හෙලිකොප්ටර් ධාවනය, පැරෂුට් ධාවනය ඔය වගේ ඒවා එකක් ලියන්න ප්‍රයෝජන. හරි. පෘථිවියේ ද්‍රවාසන්න ප්‍රදේශවලට දිස්වන ද්‍රවාලෝකයේ උත්තරාලෝකයේ දක්ෂිණාලෝකයේ හටගන්නේ කවර ගෝලය තුලද කියලා අහනවා පුතේ. උත්තරාලෝකයයි දක්ෂිණාලෝකයයි පිහිටන්නේ තාප ගෝලයේ හීට් එක වැඩිම තාප ලෝකේ නෙමෙයි තාප ගෝලය. තාප ලෝකය කියලා ගන්නෑ නේ. හරි. තාප ගෝලය. හරි. බලන්න හතරවෙනි ප්‍රශ්නය. වායු ගෝලයට යම් යම් ද්‍රව්‍ය එක්වීමෙන් එහි සංයුතිය ජීවීන්ට අහිතකර ලෙස වෙනස් වෙන්න පුළුවන්. එලෙස වෙනස් වීම මොකද්ද? මෙහෙම වායු වැඩි වෙලා කර්මාශාලාවල වායු වැඩි වෙලා රථ වාහනවල වායු වැඩි වුණාම වෙන වැඩේ තමයි මොකද්ද? වායු දූෂණය වැඩි වෙනවා. වායු දූෂණය වැඩි වෙනවා.
එලෙස වායුගෝලය වෙනස් වීමට බලපාන අංශු මොනවද? මේවා තියෙන අංශු අපි 10ක් විතර කතා කරා. කාබන් අංශු, ඊයම් අංශු, සිමෙන්ති අංශු ඔය වගේ ඕනම එකක් ලියන්න. තව ගොඩාක් තිබ්බා. හරිනේ? යන් අපි 6 වෙනි ප්‍රශ්නය කතා කරන්න.
ඔන්න අපි 6 වෙනි ප්‍රශ්නය බලන්න යන්නේ බලමු. යෝගට් කෝප දෙකක් නූලකින් සම්බන්ධ කර සැකසූ සෙල්ලම් දුරකථනයක් ආධාරයෙන් ළමුන් දෙන්නේ කතා කරනවා. එක එක් කතා කරන දෙය යෝගට් කෝපය තුළින් අනිකාට හොඳින් නැසෙන්නේ P හා Q අවස්ථා දෙකෙන් කවර අවස්ථාවකද? ඔන්න බලන්නකො වැඩි. අපිට පේනවා P ගේ Q ගේ වෙනස මොකද්ද දෙන්නම හරි එක්කෙනෙක් කනට තියන් ඉන්නවා අනිත් එක්කෙනා කනට තියන් ඉන්නවා. හරිද? කටින් කතා කරනවා අනිත් එක්කෙනා කනට මේ දෙ අවස්ථා දෙකේදීම හරිනේ. ඒ වෙනස මෙන්න මේකේ නූල ඇදිලා නැහැ. මේකේ නූල හොඳින් ඇදිලා. අන්නේ අවස්ථාව විතරයි ඇහෙන්නේ. එහෙනම් හොඳට ඇහෙන්නේ මොන අවස්ථාවේද? Q අවස්ථාවේ. එම අවස්ථාවේ හඬ හොඳින් ඇසීමට හේතුව අන්න නූල හොඳින් ඇදී ඇති නිසා. කිව්වනේ. ඉහත බලන්න තුන්වෙනි එක. ඉහත ක්‍රියාකාරකම තුළින් ආදර්ශනය වන්නේ ධ්වනි සම්ප්‍රේෂණයේ ධ්වනි සම්ප්‍රේෂණය පිළිබඳ කවරක්ද කියලා අහනවා. මොකද ඝන මාධ්‍ය තුළින් ධ්වනි සම්ප්‍රේෂණය ඝන මාධ්‍යයන්නේ නූල කියන්නේ ඝන මාධ්‍යයක්. අපි ජලයේ කරලා තියෙනවා මේක වාතයේ කරලා තියෙනවා. ඝන මාධ්‍ය තුළින් ධ්වනි සම්ප්‍රේෂණය ඊළඟ ප්‍රශ්නය විද්‍යුත් ශක්තිය ධ්වනි ශක්තිය බවට පරිවර්තනය කරන උපකරණය. කරන්ට් එක දුන්නට පස්සේ ශබ්දය දෙන උපකරණ. ගුවන් විදුලිය. රූපවාහිනියක් ලියන්න පුළුවන්. ඇයි? රූපවාහිනියේ ශබ්දයක් ඇහෙනවනේ. මේකේ දෙකම දෙනවා. ආලෝකයයි ශක්තිය ධ්වනි ශක්තිය. රූපවාහිනිය ගුවන් විදුලිය ශබ්ද වාහිනී යන්ත්‍රය ඒව හරි. ඊට පස්සේ ධ්වනිය වාතය තුළ ගමන් ගන්නා වේගය ආලෝකයට වඩා බෙහෙවින් අඩුය. ආලෝකයට වඩා බෙහෙවින් අඩුය. එය දැකිය හැකි ස්වභාවික සංසිද්ධිය අපි කියලා තියෙනවා මේක මෙහෙම නෙමෙයි. ප්‍රශ්නේ වෙන විදියකට. ඇයි? අකුණක් ගහනකොට ඔයාට මුලින්ම පේන්නේ ආලෝකයේද ඇහෙන ශබ්දයේද? ওই දෙකෙන් මුලින්ම මොකද්ද? ආලෝකයේද ශබ්දයේද? පුතේ මුලින්ම එන්නේ මොකද්ද? ආලෝකය. ඔයාට ආලෝකය තමයි මුලින්ම පේන්නේ. හේතුව තප්පරයකට ලක්ෂ 3ක් තියෙනවා. ආසන්නව ලක්ෂ 3ක් වෙනවා ආලෝකයේ වේගය. ශබ්දය තප්පරයකට ආසන්නව මීටර 300යි. හරිද? ආසන ගණන් කිව්වේ මේ 340ක් කියලා කියන්නේ. හරිද? අන්න එහෙම ගත්තට පස්සේ එහෙනම් වැඩිම වේගයක් තියෙන්නේ කවුද? ආලෝකය. අපි මේක ආදර්ශනය කරනවා මොන අවස්ථාවකද? උණු ගැසීමේ අවස්ථාව. හරිද? යම් B. අප එදිනෙදා ගන්නා ආහාර වේල් තුලිත ආහාර වේල් තිබීම ඊටාම වැදගත් වේ. තුලිත ආහාර වේලක් යනුවෙන් හැඳින්වෙන්නේ කුමක්ද? අන්න අපේ ආහාර පාඩමේ අපි ආහාර වර්ග හැදුවා නේද? තුලිත ආහාර වේලක් යනුවෙන් හැඳින්වෙන්නේ මොකද්ද? අන්න පෝෂණ සංඝටක හරියට තියෙන මම ඔයගලන්ට කිව්වා එක ළමයෙක් කාලා තිබ්බ පුතේ එදා උදේ පානුයි අල්ල කිරි හොදී. පාන් කියන්නෙත් කාබෝහයිඩ්‍රේට් ඊට පස්සේ අල්ල කියන්නෙත් කාබෝහයිඩ්‍රේට් දෙකම කාබෝහයිඩ්‍රේට් ඒක තුලිතයිද? නැහැ. ලියන්න තුලිත ආහාර වේලක් යනු කියන තැනින් පෝෂණ සංඝටක හා තන්තු අවශ්‍ය ප්‍රමාණයට පවතින ආහාර වේලක්. පෝෂණ සංඝටක හා තන්තු අවශ්‍ය ප්‍රමාණයට පවතින ආහාර වේලක්. තුලිත ආහාරයක් නොගැනීම නිසා උදා විය හැකි අහිතකර තත්ත්වයන්. මොනවද අහිතකර තත්ත්වයන්? සමහරවිට තුලිත පාන් විතරක් කාලා නම් ඔයාට අන්න ඔයා අලස වෙනවා. ක්‍රියාශීලී ඉන්නේ. රෝග හැදෙන්න පුළුවන්. පිෂ්ඨය සහිත ආහාර වෙලා රෝග. ඊට පස්සේ ඔන්න බඩවල් ඉස්සරහට එන්න පුළුවන්. පිටිම විතරක් කාලා අධිවර්ධනයන් වෙන්න පුළුවන්. ඔන්න ඔය වගේ උදාහරණ මම හිතන්නේ අපේ ඔකේ තිබ්බ 5ක් 6ක් 7ක් විතර තිබ්බා. මේවල් ලියන්න පුළුවන්. නේද? තුලිත ආහාරයක් ගන්න එක තමයි වැදගත්ම. පළතුරු විටමින් ಖನಿජ ලවණ කාබෝහයිඩ්‍රේට් ප්‍රෝටීන් ලිපිඩ සහ අනිත් එක විටමින් ಖನಿජ ලවණ. ඔන්න ඔය හතරනේ යන්නේ අපේ සර්කල් එක. බලන්න. පහ සඳහන් රෝගී තත්ත්ව ඇතිවීමට හේතු වන්නේ කවර විටමින් උණතාද? මේවා රූපත් එක්ක දාලා තිබ්බ පුතේ
විදුරු මස් දිය වෙන විදිය රූපේ මතකයි විටමින් ඌනතාවය විටමින් D රිකට්සියාව කියන්නේ මතකයිද ළමයෙක් හිටිය කකුල් දෙක ඇද වෙලා වගේ අන්න අස්ථි දුර්වල වෙනවා නම් ඒක තමයි මොනවද සෝරි විදුරු මස් දිය වීම යන්නේ විටමින් C පුතේ ඒක විටමින් C අන්න රිකට්සියාව කියන්නේ මොනවද අස්ථි එහෙම දුර්වල වෙන එක එතකොට අස්ථි ගත්තට පස්සේ නැමිච්ච කකුල් නැමිච්ච එකක් තිබ්බා අපි ආව එහෙනම් රිකට්සියාව වෙන්නේ කවුද විටමින් D හරිද විදුරු මස් දිය වෙන එක ඔයා දන්නවා අර දත්වලත් එක්ක රූපයක් දාලා තිබේ විදුරු මස් එක දිය වෙනවා විටමින් C විටමින් C ගන්න ආහාර මතකයිද විටමින් C පෙත්ත ගැන මම පෙන්නලා කිව්වා දෙහි යුෂ ටිකක් බිව්වත් හරි දොඩම් බිව්වත් අන්න විටමින් C යන්නේ කියලා මතකයි නේද හතරවෙනි එක ආහාරය අඩංගු විවිධ පෝෂක හඳුනා ගැනීමට විවිධ පරීක්ෂණ සිදු කරනු ලබයි පිෂ්ඨය හඳුනා ගන්න යොදනවා දුඹුරු පාට රාවණයක් තිබ්බා මං ඩ්‍රොපර් එකේ නැත්නම් අපි ගත්තොත් ප්‍රිපෙට්ටුවෙන් අරගෙන දැම්මේ එයා තමයි කවුද අයඩීන් දැම්මහම අන්න පාන් කෑල්ලකට අපි දැම්ම බත් ටිකටත් දැම්මා දාලා පැට්‍රිකල් කරා පුතේ පන්තියේ පාට මතකයිද මොන පාටක් දාවේ අන්න තද නිල් පැහැයට හුරු දම් පාටක් හරිද කළු පාට කියලා සමහර ළමයි කිව්වා කළු පාට නෙමෙයි තද නිල් පැහැයට හුරු දම් කියලත් දෙන්නම් මම ලකුණු තද නිල් කියන එකක් දෙන්නම් දම් එකටත් දෙන්න තද නිල් එකටත් ආන්සර්ස් දෙන්නම් ඈ හරි නේද දැන් ඔන්න අපි යනවා අවසාන ප්‍රශ්නය සාකච්ඡා කරන්න අද දවසේ 7 වෙනි ප්‍රශ්නය පහ සඳහන් වගන්ති නිවැරදි නම් හරි ලකුණද වැරදි නම් වැරදි ලකුණද යොදන්න පාෂාණ ජීර්ණය වීමට බලපාන ජෛව සාධකයකි ලයිකන හරි ලයිකනන්න අපි කිව්වා පොල් ගහෙත් තියෙනවා ඊට පස්සේ ගස්වලත් මේ පාෂාණ ගල්වලත් තියෙනවා පාෂාණ ජීර්ණය වෙන අවස්ථාවක් ඒව දි รา පත් වෙන්න පුළුවන් ඒක හරි නයිස් හා ග්‍රැනයිට් යන පාෂාණ කළුගල් නමින් එදිනදා ජීවිතයේ හැඳින්වේ හරි නයිස් කියන්නේ කළුගල් කෘෂිකර්මාන්තයේදී සිදුවන පාංශු ඛාදනය ඉතාමත් අවමයි වැරදි පුතේ පාංශු ඛාදනය කියන්නේ පස සෝදගෙන යනවා අර අපි කුඹුරක් හැදුවට පස්සේ අපි හේනක් කෙටුවට පස්සේ දකින්න පුළුවන් වැස්සක් වැස්සොත් ඔක්කොම හොදන් යනවා පාංශු ඛාදනය වැඩි ඒක නම් වැරදි ඊට පස්සේ බලන්න හතරවෙනි ප්‍රශ්නය කිරිකරුඩ සෑදුනේ අවසාදිත පාෂාණයක් වන හුණුගල් විපරීත වීමෙන් හරි කිරිකරුඩ කියන්නේ හුණුගල් විපරීත වීමෙන් ඇඳෙන එක ආග්නේය අවසාදිත හා විපරීත ලෙසින් පාෂාණ පරිවර්තනය වීමෙන් සිදුවන පාෂාණ චක්‍රයක් සම්පූර්ණ වීමට වසර මිලියන ගණනක් ගත වේ. ඒක හරි වසර මිලියන ගණනක් ගත වෙනවා. යන් ඊට පස්සේ B කොටස. ඔන්න අපේ අවසාන කොටස. ඒක තියෙන්නේ මොකෙන්ද? ආලෝකය පාඩමෙන්. ඉටිපන්දමක් ප්‍රතිබිම්බයකින් පෙනෙන ආකාරයේ ශිෂ්‍යයෙක් විදිහින් ඇඳලා තිනවා. මේ දුටු විද්‍යා ගුරුතුමා මොකද කිව්වේ? වැරදි දෙකක් තියෙනවා කියලා කිව්වා. අපි බලමු වැරදි දෙක. වස්තුව කියන්නේ මේ දර්පණයේ පෙනෙන පැත්ත. මේ මොකද්ද? අන්න යාගේ පිටිපස්ස. හරිද? මේකට කියන්නේ පෙනෙන පැත්තනේ. වස්තුව ගත්තට පස්සේ ප්‍රතිබිම්බයයි වස්තුවයි තල දර්පණයක නම් දෙන්නම එක සයිස්. ඔයා කණ්ණාඩියක් ඉස්සරහට ගියාම අන්න පළවෙනි වැරද්ද. මෙයා මෙච්චර තඩි වෙන්න විදිහක් නැහැ. මෙයා මේ ගානට චූටි වෙන්න ඕන. එහෙනම් වැරදි දෙක තමයි මොකද්ද? වස්තුව හා ප්‍රතිබිම්බය එක සමාන විය යුතුයි. වස්තුව හා ප්‍රතිබිම්බය සමාන විය යුතුයි. සමාන විය යුතුයි. ඊළඟ එක ඔයාට පේනවා ඇස් දෙකෙන් හොඳට බලන්න පුතේ. මෙන්න තියෙනවා දුර මෙයාගේ වස්තුවේ ඉඳන් දර්පණයට තියෙන දුරට කියනවා වස්තු දුර. ප්‍රතිබිම්බේ ඉඳන් දර්පණයට තියෙන දුරට කියනවා ප්‍රතිබිම්බ දුර. මේ දෙක ගත්තට පස්සේ දුරවල් දෙකත් මොකද වෙන්නේ? වෙනස්. අන්න එහෙනම් මොකද වෙන්න ඕන? වස්තු දුර හා ප්‍රතිබිම්බ දුර සමාන විය යුතුයි. දුරවල් සමාන විය යුතුයි කියලා දැම්මත් හරි. දුර සමාන විය යුතුයි.
හරි නේද? හා. මොන අඩුපාඩු තියෙනවා නම් හදාගන්න. ඔය කතා කරේ වැරදි දෙක. වස්තුව හා ප්‍රතිබිම්බය සමාන වෙන්න ඕන. ඊට පස්සේ වස්තු දුරයි ප්‍රතිබිම්බ දුරයි සමාන වෙන්න ඕන. හරි. තලදර්පණයෙන් ප්‍රතිබිම්බය අතාත් එකයි. නමේම තියෙනවනේ තේරුම. තිරයකට ගන්න බෑ. තිරයකට ගන්න පුළුවන් නම් තාත් එකයි. මෙයාව ඔයා දැන් මූණ බලන කණ්ණාඩි ගැතුණා පස්සේ බිත්තිය ඔයාගේ ෆොටෝ එකක් ගන්න පුළුවන්ද? බෑනේ. ලියන්න තිරයකට ගත නොහැකිය. අර්ථය තමයි තිරයකට ගත නොහැකිය. තිරයකට ගත නොහැකිය. ඉහත තුනෙහි සඳහන් කළ උපකරණය හැර තුන්වෙනි එක තලදර්පණ තුනක් ත්‍රිකෝණාකාරව තබා සැකසූ උපකරණය. මේක අපි පන්තිය හැදුවා. තලදර්පණ තුනක් මෙහෙම ත්‍රිකෝණයක් ඉදිරියට තියලා කළු පාර ටේප් එකකින් ඔතනවා පුතේ. ඔතලා එක පැත්තකට ට්‍රාන්ස්පරන්ට් කොලයක් දාලා ඇතුළට ලස්සන මල් දාලා ලස්සන රටා හදලා අපි දාලා බැලුවා. මේකට අපි කියනවා මොකක් කියලාද? මොකද්ද කියන නම? බහුරූපේක්ෂය. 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 හරි. බලන්න ඊට පස්සේ ඉහත තුනෙහි සඳහන් කළ උපකරණය හැර තලදර්පණ භාවිතා වෙන වෙනත් අවස්ථාව. තලදර්පණ පාවිච්චි කරනවා මං කිව්වා යුද්ධ කටයුතු වලදී ලංකාවේ යුද්ධෙදිත් ඕක පාවිච්චි කරා. බංකර් වලින් යන්න. මෙන්න මේ උපකරණයේ නම තමයි මොකද්ද? පරීක්ෂය. පරීක්ෂය උපකරණය. හරි. වාහන අවසන් එක. සයිඩ් කණ්ණාඩි කියලා තියෙන්නේ වාහනවල පැති කණ්ණාඩි සඳහා උත්තර දර්පණ භාවිතාවේ ඊට හේතුව වාහනයක පැති කණ්ණාඩියක් විදිහට අවතල දර්පණ දැම්මොත් වෙන්නේ වාහන ඔක්කොම හැප්පෙනවා. එක හේතුවක් තමයි විතා විශාල පරාසයක්. අපි සයිඩ් කණ්ණාඩියෙන් බැලුවහම පිටිපස්ස සෑහෙන්න පේනවා. අන්න. විතා විශාල පරාසයක් පෙනීම සහ කොඩාවට පෙනීම. වැදගත්ම එක විතා විශාල පරාසයක් පෙනීම. සහ කොඩාවට පෙනීම. ලොකු කොඩාවන්නේ ඔන්න වාහන එනකොට ලං වෙනකොට ඒකේ ප්‍රමාණය විශාල වෙලා අපිට පේනවා. ලොකු පරාසයක් පේනවා. ඕක තමයි වැදගත් මේ. හරි නේද? එහෙනම් ඔන්න අපි අද දවසේ 7 ශ්‍රේණිය අවසන් වාර විභාගයට අදාළ පේපර් එක සාකච්ඡා කරලා අවසන් මං හිතන්නේ ඔන්න ප්‍රශ්න 7ම කතා කරලා ඉවරයි. අපේ ඔන්ලයින් එකේ තිබිච්ච අනුමාන ප්‍රශ්න පත්‍ර සාකච්ඡාවට අදාළ ඔන්න පුතේ අද දවසේ අපි සියල්ලම සාකච්ඡා කරලා ඉවරයි. MCQ ප්‍රශ්න 20ක් සහ රචනා ප්‍රශ්න 7ක් සාකච්ඡා කරා. 7න් 7ම සාකච්ඡා කරා. ඕගොල්ලෝ ලියන්න ඕන 5යි. පළවෙනි ප්‍රශ්නේ අනිවාර්යයි MCQ 20ටම ඉරි ගහන්න ඕනේ. ඊට පස්සේ පළවෙනි රචනා ප්‍රශ්නේ අනිවාර්යයි වාට පුළුවන් වුණත් බැරි වුණත් කරන්න. ඊට පස්සේ ඉතුරු ප්‍රශ්න 6න් 4ක් කරන්න ඕන. ඔය විදිහට අද දවසේ ඔන්න අපි 7 ශ්‍රේණිය අනුමාන ප්‍රශ්න පත්‍ර සාකච්ඡාව මෙතනින් අවසන් කරනවා. අපේ දරුවන්ට පොඩි chance එකක් තියෙනවා. ඔයාලා chat එකට දාන්න. ඔයාලට අද දවසේ මේ පේපර් එක කරා එක හොඳයිද? ඔයා මොන හරි දෙයක් ගත්තද පේපර් එක සාකච්ඡා කරන එකෙන්? මේ ඔයාලට සපෝට් එකක් විදිහට දුන්නේ. ළඟ එන ඔයාගේ විභාගේ අනිවාර්යයෙන්ම ලකුණු 90ට වඩා 100ක් තියෙන 100ක් ගන්න මම හැමදේම කියන්නේ. ඒක නිසා අත්හරින්න එපා පුතේ. අඩුපාඩු ටික හදාගෙන ඔයාගේ රතු පාටින් ලියපුවා තියෙනවා නම් වැරදි අඩුපාඩු ඒ ටික හදලා නැත්තම් ඔයාට පිටිපස්සෙන් පේනවා දැන් බෝඩ් එකේ අම්ල භස්ම කෙටි ක්‍රම කියලා දුන්නා. පැට්‍රිකල් ටික ඔක්කොම පන්තියේදී කරා. අන්න ඒ ටිකත් එක්ක බලලා විභාගයට යන්න ඔයාට 100ක්ම ගන්න පුළුවන්. හරි එහෙනම් අපි අද දවසේ වැඩසටහන මෙතනින් අවසන් කරනවා. පුංචි ඔයාලා අපේ YouTube එකේ කමෙන්ට් එකක් දාන්න. හරි එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. ආයිබෝවන්. පැට්‍රිකල් කරලම නැද්ද? 20යි 26යි ඔයා හොයන හොඳම පන්තිය තමයි මේ වර්ණවත් ත්‍රිපිසහිත නිබන්ධන පාඩමෙන් පාඩමට ප්‍රශ්න පත්‍ර. ඒ වගේම තමයි ප්‍රායෝගික පරීක්ෂණ සියල්ලම කරන එකම විද්‍යා පන්තිය. පන්තියට සම්බන්ධ වෙන්න පහත WhatsApp බටන් එක ක්ලික් කරන්න.
අමාරුම විද්‍යාව ලේසිම විදිහට 6-7 දරුවන්ගේ විද්‍යාව ප්‍රශ්න පත්‍ර පොත වාර විභාගයට ලකුණු අඩුයිද? පැට්‍රිකල් ප්‍රශ්න කරලම නැද්ද? එහෙනම් මෙන්න හොඳම විසඳුම විද්‍යාව ප්‍රශ්න පත්‍ර පොත. බුද්ධිමත් දෙමාපියන්ගේ හොඳම තේරීම. වැඩි විස්තර සඳහා පහත WhatsApp බටන් එක ක්ලික් කරන්න.